එහෙනම් ආයිබෝන් සුබ සම්භාවක් ප්‍රමාදුනත් අපි කතා කරද්දී ඒවා ටිකක් තියෙනවා කතා කර ගන්න විශේෂයෙන්ම ඔයගොල්ලෝ මම ඔයගොල්ලන්ට කිව්වා මේ රචනාවලිය ලෙවන්න කියලා. ඇත්තටම රචනාවලිය ලෙවල තිබ්බි බොහොම අඩු පිරිසක්. බොහොම පොඩි පිරිසක් තමයි මේ රචනාවලිය ලෙවල තිබ්බේ. ඒ ඔක්කොගේම රචනාව බලලා යවුවා මේ දැන් ඔතන අපි තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා මේ රචනාවේදී මේ අපි හිතනවා විභාගයට ගිහිල්ලා රචනාව ලියලා කොට දාගන්න එහෙම හිතන් ඉන්න එපා කවුරුත්. එහෙම පුළුවන් සාමාන්‍යයෙන් සමත් කරගන්න විතරක් විභාගෙ නේ C1ක් S1ක් වගේ දාගෙන සාමාන්‍ය විතර කොට යන සිංහල විෂයට එහෙම විභාගයට ගිහිල්ලා ලියනකම් බලාගෙන ඉන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මේ අපි අපේ බලාපොරොත්තු මේ සාමාන්‍ය සාමාර්ථක C1ක් එහෙම නැත්නම් මේ S1ක් අරගෙන සිංහල විෂය කොට දාගන්න එක නෙමෙයි අපි බලාපොරොත්තු. අපේ ප්‍රධානම බලාපොරොත්තුව තමයි සිංහල විෂයට ඒකක් ගන්න. අර A9න් එකක් සිංහල විෂය කරගන්න. එතකොට අනෙක් විෂයන් වල වගේ නෙමෙයි අනෙක් තමාර විෂයන් තියෙන ප්‍රධාන වශයෙන් ලකුණු 100 ලැබෙන විෂයන් වගේ නෙමෙයි. ලකුණු 200ක් තියෙන විෂයක් නිසාම මේ 200න් 150ක් ගන්න ඕන එක 200න් 150ක් ගන්න වෙන නිසා මේකෙදි 200න් 150ක් ගන්න වෙන නිසා මේක මේ අපිට ලේසි වැඩක් නෙවෙයි. කියන්නේ ලේසියෙන් ලකුණු 150ක් ගන්න බෑ 200. 250ක් ගන්න බෑ. ඒතකොට ලකුණු 200න් 150ක් ගන්න නම් අපි ඒ සඳහා හොඳ සූදානමක් තියෙනවා. ඒකයි රචනා ලියන්නේ. රචනා ටිකක් ලියන්න ඕන. කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් මේ අපි කතා කර රචනාව විභාගෙට නෑ. ඊ රචනාව වෙනවා කියන එක නෙවෙයි රචනා ලියන එක අදහස. රචනා සකිලක් හදාගන්න නේද? ඉක්මනින් රචනාවට පිළිතුරු ලියන්න. ඊළඟට අපි මම කලින්ත් ඔයගොල්ලෝ කියලා දෙනවා රචනාවක් ලියද්දී රචනාවකට අපි මොකක් හරි රචනාවකට ලියන කාරණා ඒ ලියනු ලබන දේවල් ඒවා අපිට ගැළපෙන විදියට අපි පෙළගස්ස ගන්න පුළුවන් මොනෑම රචනාවකට. ඊළඟට සමස්තයක් විදිහට මම දැක්ක දෙයක් තිබ්බ දැන් රචනාවලදී මට හැම එකක්ම දැන් ওই ඔන්ලයින් එකකට හැම එකක්ම අකුරු හැම එකක්ම හදන්න ඒව කරන්න බෑ. ආසන්නතාව වචන කී පෙරදිච්ච ඒවා වැදගත් වචන වැරදිච්ච ඒවා තමයි මම ලකුණු කරලා ලිව්වේ. ඒකේ ලකුණු දෙන විදියත් එක්ක ලකුණු එවන්න එපා. ඒක ටිකක් වෙලා යනවා සහ සංකීර්ණ වැඩක්. ඒ නිසාම මේ මතක තියාගන්න මේ ඔය එවල තියෙන පිළිතුරු සම්බන්ධයෙන් ඔබට ලබා දීලා කමෙන්ට් එක 125ක තියෙන විතර කමෙන්ට් එකක්. ඔය වල දේවල් ඔය සම්බන්ධයෙන් කියන්න තියෙනවා. මට ඕක කරන්න බෑ. ඇත්ත කතාව ඒකනේ. ඔය සියල්ලම ඔය විදිහට මේ ඒ තියෙන අඩුපාඩු සියල්ල සපුරලා මෙන්න මේකයි තියෙන අඩුපාඩු කියලා ඔක්කොම විසඳලා කමෙන්ට් එකක් දෙන්න බෑ. නමුත් වැදගත්ම කාරණා ටික මතක් කරලා ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දීලාදී ලකුණුත් දීලාදී එව්වයි. ඒතර මේ අන්න ওই රචනා ලියන විචාර ටික ලියන මේ පන්ති ඉන්න මං හඳුනාගත්තු අය ඉන්නවා. අන්න ඒ අයට තමයි ලබන අවුරුද්දේ දීනේ කියලා පෙබරවාරි මාසයේ අග විභාගයේ සාමාන්‍ය විදිහට පවත්වා ගැනීම හැකියාව තිබ්බොත් කල් නොගියොත් අනිවාර්යෙන් අප්‍රේල් නැත්තම් මැයි වෙනකොට ඔයගොල්ලන්ට ප්‍රතිඵල ලැබෙනවා. ඒ ලැබෙන ප්‍රතිඵලය A9ක් කරගන්න වෙන්නේ අතනදී තමයි. ඒ අර වැඩ ටික කරලා විතරයි වෙන්නේ. කවුරුවත් රචනා ලියන ඉතින් කවුරු ඉන්නවනම් මේකේ මේ එහෙම නැත්තම් විචාර ලියන ඉතින් කවුරු ඉන්නව ඕගොල්ලන්ට ඒකට ළඟා වෙන්න අමාරුයි. يعني සිංහල විෂය එකක් ගන්න බෑ ලේසි. මේ පළවෙනි කාරණා ඒක තීරු ගන්න. මේ ගොඩක් තියෙන පැය 5ක් ලියන්න ඕන. පැය 5ක් ලියන්න ඕන. පැය 5ට ලොකු වැඩ කොටසක් තියෙන කරගන්න. ප්‍රශ්න කීයක් ලියද? 40ක්. එක පේපර් එක 40ක් තියෙන ප්‍රශ්න අනිත් පේපර් එකේ ප්‍රශ්න 5ක් තියෙන ලියන්න. අනු කොටස් එක ගත්තාම විශාල ප්‍රශ්න වුණා. ඉතින් මේකට අපි ආවටිකට උත්තරයක් ලියන්න බෑ. මේ සඳහා අපි විශේෂ සූදානමක් තියෙනවා. මේ විශේෂ සූදානම සඳහා මොකද කරන්නේ? මේ විශේෂ සූදානම සඳහා අපි අනිවාර්යෙන් මතක තියාගන්න කලින් විභාග ප්‍රශ්න ආකෘතිගත ඒවට පිළිතුරු ලියලා සූදානම්. ඉතින් ඒක රචනාව ලියන්නදී කොට ලකුණු රචනාවට ඕල ලියපුවයි දන්නවනේ. රචනාවට ලකුණු 25න් 21ක් 22ක් ගන්න හරි අමාරුයි. 22 තමයි උපරිම ප්‍රමාණය. මම ඒක ලැබෙන විදිහත් එක්ක ඔයගොල්ලෝ ගත්තම පස්සේ උන්ට ටිකක් තේරෙන්නේ මේ කියන කාරණාව. මේ රචනාව මේ තරම් වැදගත්. බලන්නකෝ රචනාව ලියදී තාම අඩු පිරිසක්. රචනාවක් ලියන කරුණු ටිකක් තියලා තොරතුරු ටිකක් ළඟා කරලා ඒක විස්තර කරලා පිළිවෙන්න ඕන කාරණාවක් කියලා රචනාව ලියන්නේ නැහැ කියලා කියන්නේ හරිම අභාග්‍ය සම්පන්න තත්ත්වයක් නේ. ඒ එහෙම වෙන්න බෑ. රචනාව ලියන්න ඕන. ඒ විභාගයේ ඔන්න එන කිට්ටුයි දැන්. විභාග කිට්ටුයි. එතකොට විභාගයේ කිට්ටු වෙන කිට්ටුව අපි වැඩ කරන ප්‍රමාණය වැඩි කරන්න ඕන. කියන්නේ ආචින්න කර්ම වැඩි කරගන්න ඕන. ආසන්නතම කරපු දේවල් තමයි විභාගයට අපිට ප්‍රධාන වශයෙන් බලපාන්නේ.
සමහර කෙනෙක් හිතනවා මම මුලින් ඉඳලා වැඩ කරන්නේ නැහැ නේ මට ඔව් මුලින් ඉඳලා වැඩ කරා නැති නෑ වැඩ කරලා තියෙන ඔයගොල්ලෝ මානසික විශ්වාසයක් නෑ මම හොඳට වැඩ කරලාද කියන එක. නමුත් අපි කර ප්‍රමාණයක් තියෙන ඉස්කෝලේ ගියා වැඩ ටිකක් කරා ඒ ටික ඇති දැනට. ඒක ගැන හිතන්න යන්න එපා. දැන් තියෙන්නේ ආචින්න කර්ම වැඩි කරගන්න. මේ වෙලාවේ ස්පීඩ් කරන්න, වැඩ කරන ප්‍රමාණය වැඩි කරන්න, නිදා ගන්න ප්‍රමාණය අඩු කරන්න. අඩු කරලා වැඩ කරන ප්‍රමාණය වැඩි කරගත්තාම අපිට අන්නර අඩුපාඩු ටිකක් හදාගෙන ඉස්සරහට යන්න පුළුවන්. ඒ නිසා මේ කාලෙත් හොඳටම ප්‍රමාණවත්. මේ කාල සීමාවත් හොඳටම ප්‍රමාණවත් අපිට ඉහළ සාමාර්ථිකට යන්න. නිසා අනිවාර්යයෙන් මතක තියාගන්න උපරිම උත්සාහ කරන්න හැම කෙනෙක්ම කොහොම හරි මේ සාමාර්ථිකට මේ මාස 2 හෝ 3ක් නැත්නම් 4ක් වෙන්න පුළුවන් උක ඔය කාලෙම හොඳට ප්‍රමාණවත් තියෙනවා මේට යන්න අඩුපාඩු ටික හදාගෙන යන්න පුළුවන් අයට. නිසා මේ රචනාව වැදගත්කම නැවත මතක් කරන්නේ රචනාව ලියන්න ඕන නිසා ලකුණු 25ක් ලැබෙන ප්‍රශ්නයක් නිසා වැඩිම 100ට වැඩිම ප්‍රමාණයක් ලැබෙන රචනාව. ලකුණු 80න් 25ක් ලැබෙනවා කියලා කියන්නේ 100න් නෙවෙයි 80න් 25. 80න් 25. 125කට වඩා වැඩි එතකොට. නිසා හොඳට මතක තියාගන්න මේක අතිශය වැදගත් ප්‍රශ්නයක්. මේ 25 ගන්න හරි අමාරුයි. අපි කෙනෙකුට හිතෙන පාර 25න් කීයද කියලා ලකුණු දෙන්න එහෙම දෙන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා රචනාවට ලකුණු දෙන ක්‍රම තුනක් තියෙනවා. ලකුණු 8න් කීයද කියලා දෙන අවස්ථාවක් තියෙනවා. 12න් කීයද කියලා දෙන අවස්ථාවක් තියෙනවා. රචනා ලියපෑම දේවල් නේ අනුදාන දේවල්. ඊළඟ 5න් කීයද කියලා දැන් බලන්න. 8න් අපි හිතමු 7ක් ගත්ත කියලා උපරිම ප්‍රමාණය. 12න් 11ක් ගත්ත කියලා හිතමු. 5න් 4ක් ගත්ත කියලා හිතමු. මෙතන ලකුණු තුනක් අඩුවෙකට 25න් අපිට සාමාන්‍යයෙන් ගන්න වෙන්නේ ලකුණු 22යි. හොඳම මට්ටමේ රචනාව. මේක තවත් හොඳම එකක් කරගත්තොත් උත්තම රචනාවක් වඩපත් කරගත්තොත් හොඳම එකක් කරගත්තොත් අපි හිතමු මේකට 7මාරක් කරගත්ත කියලා 8න් 7මාරක් 11මාරක් කරගත්ත කියලා හිතමු 4මාරක් කරගත්ත එක මේම නම් ගන්න හරි අමාරුයි මේක මේ උපරිම තලය මේ අන්තිම ලකුණු දෙක තුන හරි අමාරුයි ගන්න අවසන් ලකුණු දෙක තුන හරි අමාරුයි ඒකයි මම කියන්නේ රචනා ලියන්න දැන් ඕගොල්ලෝ ඉන්න මට්ටම තමයි ලකුණු 18 මට්ටම 18න් එහාටයි ඔයගොල්ලෝ මේ ගමන් කරන්න ඕනේ. මොකද 19ක් කරගන්න 20ක් කරලා දැන් මට මතකයි සමහර දරුවෝ හිටියේ මං රචනාව අඩපාඩු ලියලා යවුවා. ඒගොල්ලෝ යවපු රචනාව වලට ආපහු පෙරලා තව දවසකින් දෙකකින් ආයෙත් රචනාවක් කීක මාතෘකාවට ලියලෙව්වා. අන්න අර අඩපාඩු හදාගෙන හොඳ රචනාවක් ඊළඟට ලැබුණා. ලකුණු 15 ගත්ත කෙනා ලකුණු 20ක් 21ක් දක්වා ගියා. අඩපාඩු හදාගෙන දෙවෙනි පාරේ රචනාව ලියුව නිසා. රචනාවට අපි මූලික තැනක් දෙන්න. මේ ලේසි නෑ මේකේ ලකුණු ගන්න. ඒක හොඳට මතක තියාගන්න. ලකුණු ගන්න අපි සූදානම තියෙනවා. ඔය 20න් ඕගොල්ලෝ ඉන්නේ 25යි. 25න් ඕගොල්ලෝ ඉන්නේ 18. ඔයගොල්ලෝ සාමාන්‍ය හොඳ කෙනෙක්ගේ තත්ත්වය තමයි 18. ওই 18 තමයි වැඩි කරගෙන 20 21 22 23 දක්වා අපිට යන්න පුළුවන් ඉන්නේ. 25න් 25ම ගන්න එක සරල නෑ. ගන්න පුළුවන් එක හොඳයි. ඉතින් ඒක 25න් 25 ගන්න නම් 8න් 8ම ගන්න ඕන, 12න් 12ම ගන්න ඕන, 5න් 5ම ගන්න ඕන. ඉතින් මේ ඔයගොල්ලෝ දන්න මේ ප්‍රායෝගික තලයේ කොහොමද කියලා ලකුණු 100 ගන්න බෑ. 100 ගන්න නම් හරිම අමාරු වැඩක් 100 ගන්න දරුවෙක් වඩපත් වෙන හරි අමාරුයි. ඉතින් අපි මොකද්ද කරන්න ඕනේ නම් මේ ආංශිකේ අවධානය යොමු කරමින් ඒවට වැඩි දක් දීලා අපි හොඳ ලකුණක් ගන්න නම් ඒවට වෙනම ඒව හිතලා මම අර කියලා තියෙන ශ්‍රේෂ්ඨ ඒවට ලකුණු ලැබෙන ශ්‍රේෂ්ඨත් කියන ඔයගොල්ලෝ දැනුවත් කරලා තියෙනවා. ඒ දැනුවත් කරපු ශ්‍රේෂ්ඨත් එක්ක ඔයගොල්ලෝ මේ 25න් ලියලා ලකුණු 20න් එහාට අරගෙන සූදානම් වෙන්න. ඊට වඩා අඩු නෝට් හරි කවුද netping signal මදිලු නේද හරි කමක් නැහැ අපි මේ ඔය කිව්ව කාරණා හොඳින් මතක තියාගන්න ඊළඟට අනික් කාරණා ඔයගොල්ලෝ බලන්න දැන් අපි දන්නවා ඒ සාමාර්ථ දැනට ගනිපු දෙන්නගෙන් දැන්ට මම දන්න අය දෙන්නගෙන් එක්කෙනෙක් උඩුගම කුරුන්දේ අනිත් එක්කෙනා උඩුගම නැගෙනහිර උඩුගම ප්‍රදේශය. ඒකට දෙන්නම මගේ රසස්වාද විෂයෙත් ආපු සිංහල විෂයෙත් ආපු දරුවෝ දෙන්නේ මම එයාගේ දැක්ක පොදු ලක්ෂණයක් පොදු ධර්මතාවයක් තිබ්බා දින හැම ප්‍රශ්නයකටම උත්තර ලියුවා. දැන් ඊවෙනි දරුවෝ මේකෙත් ඉන්නවා. මේකෙත් මට නම් කරලා කියන්න පුළුවන් මේ අහවල් අනිවාර්යෙන්ම ඒ නමේ දානවා කියලා. මේක වැඩියෙන්ම වැඩ කරන අපේ දරුවෙක් ඉන්න දිනේ කියලා මේ සායන්නෙන් පටන් ගන්නවා. තව ඒ වගේ කීප දෙනෙක් ඉන්නවා. මම එක්කෙනෙක් කිව්වේ. ඉතින් අනිත් අය ඒ මට්ටමට ළඟා වෙන්න. ඒ දැන් මේව කියනකොට දන්නේ කවුද වැඩ කරන්නේ කියලා. ඒ අය ඒ නමේ ගන්නවා. ආයෙ ඔක ආයෙ දෙපාරක් හිතක් දෙයක්. ඒ නමය ෂුවර්. ඉතින් ආචින්න කර්මතාවයක් වැඩි කරගත්තාම ඔක කිසිදු බියකින් තොරව විභාගයට ගිහලා හොඳ ලකුණක් අරගෙන ඒ නමය ගන්න හරි පහසුන. ඒක නිසා ඒ නමය වෙනින් වැඩ කරන අය ඉන්නවා. මම මේ කියන්නේ අත්දැකීම. වැඩ කරපුවා විතරයි නමේ. වැඩ කරනවා කියලා කියන්නේ කොච්චර ඉගෙනගෙන තිබ්බත් කොච්චර මීටරයක් වුණත් විභාගය කියලා ගන්නේ පුහුණුවකින් ළඟා කරගන්න ඕන ජයග්‍රහණයක්. නිසා විචාර ලියන්න, රචනා ලියන්න කියන්නේ ඒකයි. විභාග ප්‍රශ්න වලට උත්තර ලියන්න කියන්නේ ඒකයි. දැන් මම
කල්පනා කරනකෝ දැන් පළවෙනි පාඩම දෙවෙනි පාඩම තුන්වෙනි පාඩම හතරවෙනි පාඩම පස්වෙනි පාඩම හයවෙනි පාඩම හත්වෙනි පාඩම දක්වා ගිය සතිය අපි පාඩම් 7ක් විචාර සාකච්ඡා කිරීම කතා කරලා අවසන් කරා. විචාර මොන විචාරද? ලකුණු 10 විචාර නෙවෙයි. ලකුණු 15 විචාර. ඒ විචාර 7ම ලියපුවා ඉන්න. ඉතින් එයාට ඒකක් ගන්න බැරි වෙන හේතුවක් නැහැ. නිසා හැම කෙනෙක්ම වැඩ කරන්න. දැන්වත් දෙහිනේ කියලා වැඩ කරන්න. වැඩ කරලා උපරිම වැඩ ප්‍රමාණයක් කරගන්න. වැඩ කරන ප්‍රමාණයට තමයි ඔයගොල්ලෝ ප්‍රතිඵල ලැබෙන්නේ. වාපුරන ප්‍රමාණයට තමයි හොඳ බීජ වැපරුවොත් හොඳ ඇස්සන්නක් නේද? අනිවාර්යෙන් හිමයි වෙන්නේ. ඊළඟට හොඳ බීජ කොච්චර මිශ්‍ර පොලක මේ වැපරුවත් මම මේ ගත්ත උත්සාහය වැඩක් වෙන්නේ නැහැ. නිසා මේ ගන්න උත්සාහයට ඔයගොල්ලෝ සාධාරණ කෙටු කරන මම දන්නේ වෙනත් කවුරු හරි ඉන්නවද කියලා ෆෝන් එකට ප්‍රශ්නයක් ලියලා පස්සේ ඒක බලලා දෙන කවුරු හරි එනේ හෙච්චර එහෙම දෙයක් කරනවා ඉන්නවනම් හොඳයි. මම කියන්නේ එහෙම වෙන්න ඕන. ඉගෙන ගන්න දරුවෝනේ මේ වැඩේ කරන්නේ. මට කරන්න පුළුවන් උපරිම ප්‍රමාණය මම කරලා තියෙනවා. රසස්වාදී පන්ති ඊයර පැවැත්තුවා. රසස්වාදී පන්තිට සහභාගී වෙච්ච දරුවෝ ඉන්නවා. ඉතින් අපි රසස්වාදී පන්තිේ එක ළමයෙක් හිටියා මම පන්තියේ තියෙනවා. ඒක ඔන්ලයින් නෙවෙයි මම සාමාන්‍ය විදිහට ඒ විදිහට කරා. ඒ වගේ ලියපෑන් අහලා බලන්න මේ අම්මුණෙන් පස්සේ රසස්වාදී කරපෑන් මිස්සර්ගේ සිංහල පන්තිය එක්කෙනා දෙන්නත් කරා. ඒ කියන්නේ මේ ඔන්ලයින් නෙවෙයි පන්තිට ගිහිල්ලා. මට ගාන දාලා නැහැ. මට වැඩ කරන එක යාදාලා වැඩ කරන්න එක්කෙනා දෙයා වෙනුවෙන් ඕන කැපකිරීමක් මම කරනවා. කරන්න පුළුවන් මට. අවුරුදු 4-5ක් මම මේ වැඩේ කරා. ඉදිරියට ඒ විදිහටම කරනවා. හරිද? හරි. එහෙනම් අපි යමු ඉක්මන් කරලා අපිට තියෙනවා මේ සාරාංශ නිබන්ධනය අදින් අවසන් කළා දාන්න. සාරාංශ පිටවස් නිබන්ධනය කතා කරන්නේ නැහැ. ආදර්ශ ප්‍රශ්නපත්‍ර කීපයක් අපි ඉදිරි සාකච්ඡා කරනවානේ. ඒ ටිකට දෙන්න. සාරාංශ නිබන්ධනය ගන්න සාරාංශයේ මතකයේ හිටින එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. සාරාංශයේ එක ප්‍රශ්නයක් ඉතුරු වෙලා තියෙනවා. සාරාංශ නිබන්ධනයේ එක ප්‍රශ්නයක්. බලන්න පිටු අංක අපි මේක අවසන් කරලා දාන්න ඉතින් ඉවරයිනේ. පිටු අංක 10. මේ කතා කරාද 10 අද පවතින වෙළඳ ව්‍යාපාරවල මේ කතා කරා. බලන්න පොඩක් ඔයගොල්ලෝ ඉතින් පන්ති ඉතිපය දන්නවා. 10 කතා කරා වගේ. කමෙන්ට් එකක් දාන්න. නිබන්ධනය අරගන්න ඉස්සෙල්ලා. මේක තමයි තියෙන්නේ නේද? මෙච්චරයි නේද ඉතුරුලා තින්නේ? මේ ප්‍රශ්න විතරයි මේ නිබන්ධනය ඉතුරුලා තින්නේ. එහෙම නේද? පොදු ප්‍රශ්නයක් විතර ඉතුරුලා තින්නේ. හරි. එහෙනම් අපි ඒක කතා කරලා අවසන් කළා දාමු. මම හිතනවා ඔයගොල්ලෝ මේකේ සාරාංශයට අදාළ කාරණා ටික අපි ගත්තොත් එහෙම මේ සාරාංශයේ අපි සාකච්ඡා කළා විනාඩියක් දෙන්න රටේ උන්නතිය වචන 50 55ක් දක්වා සාකච්ඡා කර ගන්න තියෙන්නේ. මේක අපි ගත්තොත් එහෙම මේකෙදී මම කැමති ඔයගොල්ලෝගේ අවධානය යොමු කරන්න නැවත සාරාංශය කියන මාතෘකාවට. මොකද අපි නැවත මේ නිබන්ධනේ නැවත සාකච්ඡා කරන අදහසක් නැති නිසා මේකේ කරුණු ටික ලියලා තියෙන අය මට පොඩ්ඩක් මේ කියන්නේ මේ කරුණු 6 සූදානම් කරගෙන බෑ රයිස් හෑන්ඩ් කරා. මේක කරුණු 6 ලියලා තියෙන අය රයිස් හෑන්ඩ් කරන්න බලන්න. පුබුදු ප්‍රපාත් ක්ලාස් එකට ඇවිල්ලා දින්නේ. රයිස් හෑන්ඩ් කරන් ඉන්න පුබුදු ප්‍රපාත් ක්ලාස් එකේ ඉන්නවද? පුබුදු ප්‍රපාත් හරි. නම මෙසේජ් එකක් දාලා තියෙන විදිහට මේ කියලා ක්ලාස් එකට. එතකොට ශානිකා ක්ලාස් එකේ ඉන්නවද? ශානිකා ඉන්නවා සර්. හරි. සඳුෂි ක්ලාස් එකේ ඉන්නවද?
සඳුෂි ඉන්නවා. හරි සරයි ටිකක් මලිත් ක්ලාස් එකේ ඉන්නවද මලිත් ඔව් අපි ඔයාලා කලින් මම කියවනේ ලින්ක් එක සැප්තැම්බර් මාසේ පිටුවෙන් යොමු කරන් පස්සේ ඉන්න බැරිච්ච අය. ඉතින් බලමු උත්තර ටික ඉක්මන් කළා මේ මට ඉක්මන් කළාට කියන්නකෝ මේ රයිසන් කරන්න පොඩක් මේ මට ඒක බලන්න ඕන මොකද නැත්නම් මේ අවසාන ප්‍රශ්නෙට කතා කරන්නේ. කී දෙනෙක් මේක කරලාද කියලා දැනගන්න එපා. කී දෙනෙක් කරලාද කියලා දැනගන්න එපා. ඉක්මන් කරලා රයිසන් කරන්න බෑ. සාරාංශ ප්‍රශ්න උත්තර ලියපයි. විමර්ශ කරලා එක්කෙනායිද සශිනි කරලා දෙන්න සමුද්දිත කරලා දෙන්න රයිසන් කරන් ඉන්න භාග්‍ය හරි අමෝද්‍ය හරි හරි කර නැහැ කියලා මේක ඉතුරු කරගන්න බෑ මේක අපි කතා කරලා අවසන් කළා දාමු පිළිතුරු සංසන්දනාත්මක බැලිය යුතුයි සාරාංශික පිළිතුරු ලියන නැවත මතක් කරගන්න අවශ්‍යයි අපි දන්නවා සාරාංශයක් කියලා කියන විභාගෙදී වැදගත් ප්‍රශ්නයක් ලකුණු 10ක් ගන්න ඕන 10න් 9ක්වත් අවම ගන්න ඕන 9 9:00 දක්වා 10 දක්වා යන උපරිම උත්සාහ කරන්න ඕන ඒ සඳහා අපි විභාග ප්‍රශ්න ආකෘතිගත ප්‍රශ්න රාශියක් දැන් අපි සාකච්ඡා කරලා තියෙනවා එතකොට ඒවා ඒ හැම එකක් විතර පුහුණුව සඳහා අපිට මේක අවදින් අවසන් කරලා දානවා එතකොට ඒකෙදි අපි දැක්කා මේ ලකුණු ගන්න තරම් ලේසි නැහැ විශේෂයෙන්ම අපි දැක්කේ මේකෙදි වචන ගාන කීයද කියන එක අපිට තරම් වැදගත් තුන්නේ නැහැ මේකෙදි වචන ගාන තරම් වැදගත් තුනේ අපිට වැදගත් තුනේ මේ මෙවැනි ඡේදක තිබෙන මුඛ්‍ය ආර්ථ ටික නැත්නම් වැදගත් අදහස් ටික තමයි වැදගත් තුනේ ඉතින් අපි වැදගත් අදහස් 5ක් හෝ 6ක් සාමාන්‍ය ඡේදක අපි ලකුණු 10 ඡේදක 5ක් හෝ 6ක් අපිට ලැබෙනවා සාමාන්‍ය 6ක් විතර ලැබෙනවා 5ක් වෙන්නත් පුළුවන් ඉතින් අපි 6ක් ඇතේ කියලා හිතාගෙන පිළිතුරක් ගොඩනගා ගන්නට ඕන මේ කරුණු 6 අපි උලුප්පල එළියට ගන්නට ඕන වැදගත් කරුණු 6 එළියට අරගෙන ඉවරලා ඒ කරුණු 6 ලිව්වොත් ඒ කරුණු 6 එළියට ගන්නකොටම අපි අදාළ වචන ප්‍රමාණය ඇතුළේ ලියවිලා නිසා ඒක බය වෙන්න දෙයක් නැහැ අනිවාර්යයෙන් මේ වචන අදාළ ඇතුළේ තමයි ලියවෙන්නේ අදහස් 6 ගත්තාම නිසා වචන කැපීම වචන ඉවත් කිරීම නොවන බව අපි ඒ දුරුමතය අයින් කරලා අදහස් 6ක් ඡේදයක් වලින් උපුටලා ගන්න උපුටලා කියලා මොනේ අපි අදහස් කරන අදහස් 6ක් ගන්නට පුළුවන් කමක් අපිට දැන් අදාගෙන තියෙනවා. මේ අදහස් 6 ගණිතය මතක තියාගන්න කාරණාවක් තියෙන විශේෂයෙන්ම පළවෙනි පියවර අපි කිසිසේත්ම ඡේදය එක් වතාවක් කියලා පිළිතුරක් ගන්න යන්නේ නැහැ කොහොමත් අපි පරිණත ඡේදය කියවීම කරනවා. දෙවෙනි වතාවේ ඡේදය කියවනකොට දෙවෙනි වතාවෙත් අපි ඡේදය කියවිය යුතුමයි. දෙවෙනි වතාවේ ඡේදය කියවද්දී අපි වැදගත් කරුණු වලට යටින් වැදගත් කරුණු කියලා තමයි අදහස් කරන්නේ. තනි වචන අදහසක් වෙන්න පුළුවන්. වචන දෙකක් හදෙන අදහසක් වෙන්න පුළුවන්. නැත්නම් වචන 3-4ක් වෙන්නත් පුළුවන්. හරිද? ඔයගොල්ලෝ විශේෂයෙන්ම අවධානය ගන්න අමුතු අලුත් විශේෂ වචන තියෙනවා. ඒවා තමයි අදහස් විතර ගන්න වෙන්නේ. අපි ඡේද උදාහරණ විදිහට ගන්නකොට අපි දැක්කා වැදගත් අදහස් තියෙන තැන්වලදී අමුතු අලුත් වචන තිබ්බෙතන. විශේෂ හරබර වචන තිබ්බා. ඒවා තමයි වැදගත් අදහස් බවට පත් වෙන්නේ. ඒතර අන්න එහෙම දෙවෙනි පියවරේදී යටින් ඉරක් ඇඳ ගන්න ඕන. තුන්වෙනි පාරක් කියවන්න පුළුවන් නම් ඉතා හොඳයි. තුන්වෙනි වර කියව ගන්න පුළුවන් නම් හොඳයි. තුන්වෙනි වර කියව ගනිද්දී අන්න අපි කියවන අතරතුර වෙන පොලේක අපි අදහස අනිවාර්යයෙන්ම ලියනවා. සාරාංශයක් මම කියලා තියෙනවා කිසිසේත්ම ලියන්න එපා එක්වරම සාරාංශයක පළවෙනි පියවර කියවීම දෙවෙනි පියවරත් කියවමින් යටින් ඉරක් අඳිනවල වැදගත් අදහස් වලට වචන කපන එක සම්පූර්ණ වැරදි ක්‍රමවේදයක් වචන කැපීම මගින් කවදාවත් සාරාංශයක් ගොඩනගන්න බෑ. තුන්වෙනි පියවර තමයි අර යටින් ඉරියදපු අදහස්මද කියලා බලන්න තුන්වෙනි පාර කියවනවා. කියවද්දි ඔව් යටින් ඉරියදපු අදහස්ම නම් කියලා අපිට හිතෙනවා නම් ඒ අදහස් ටික අරගෙන ඉවරලා වෙනම කොලයක එක යට එක ලියනවා. ලියලා ඉවරලා බලනවා මොකද්ද බලන්නේ? වචන ප්‍රමාණය කීයක් තියෙනවද කියලා තර වශයෙන්. සාමාන්‍යයෙන් අපි තනි අකුරේ වචන තියෙනවා. අපේ භාෂාව තුළ තනි අකුරේ වචන. උදාහරණයක් විදිහට ය තියෙනවා, හ තියෙනවා, ද තියෙනවා නේද? හා වගේ වචන, නිපාත වගේ ඒවා සාමාන්‍ය විභාගෙ දැකීමකට ගන්නේ නැහැ විශේෂ ඕගොල්ලෝගේ. උසස් තරම් විභාගෙ දැකීමකට ගන්න ඕගොල්ලෝගේ සාමාන්‍ය ඉච්චරේ වයි හිතන්න යන්නේ නැහැ. ය නිපාතේ තිබ්බට, හ නිපාතේ තිබ්බට, ද නිපාතේ ඒව ඉච්චර ගන්නේ නැහැ. හැබැයි මතක තබා ගන්න අකුරු දෙකේ වචන දෙකට වඩා වැඩි වචන සාමාන්‍ය සැලකිල්ලට ගන්නවා. නිසා ඒවා සාමාන්‍යයෙන් හිතලා ඒවා අපිට කිව්වහම අපිට කියන සාමාන්‍ය මේ ප්‍රශ්නේ ගත්තොත් වචන 55 64 ලියන්න කියනවනේ. අපේ අරමුණ වෙන්නට උන වචන 55 64 ලියන්න. 60
66ක් වුණා කියන එක ලොකු ගැටලුවක් නෙමෙයි. හැබැයි 60 70 75 දක්වා යනවා කියලා ගන්නේ අනිවාර්යෙන් වැඩි වචන ටිකක් වැඩි කොටසක් අපලා අයින් වෙනවා. ඒතකොට ඒක ලකුණක් වචන වලටත් අඩු වෙනවා අදහසකටත් අඩු වෙනවා. ඔක ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. අඩු වුණොත් ඔයගොල්ලෝට ගොඩාක් අවාසි වෙනවා. ඒත් අර වගේම වචන අඩු වෙනවා කියලා කියන්නේම අදහස් අඩු වෙනවා කියන එක. අදහස් අඩු වෙනකොට අදහස් වලට එක වචන එක අදහසකට එක අදහසකට එක ලකුණක් අඩු වෙනකොට වචන වලටත් ලකුණක් අඩු වෙනවා. අපි දන්නේ නැහැ එතන වචන දෙකක් අඩු වෙන නිසා අඩු වෙන්නත් වැඩි වෙන්නත් නෙවෙයි මධ්‍යන්යෙන් ලියන්න පුරුදු වෙන්න. අපිට හරි පහසුයි. අපිට කියන්නේ 55 65 වචන 10ක් තියෙනවා. අපිට එහෙම කරගන්න ওই වචන 10 තුල තමයි ලියන්න ඕන. 60කින් ලියන්න උත්සාහ කරමු අපි. එතකොට අපිට පුළුවන්. ඒ නිසා පළවෙනි පියවර හොඳින් කියවීම, දෙවෙනි පියවර කියවන අවස්ථාවේදී අදාළ වැදගත් කොටස් වලට යටින් ඉරක් ඇඳීම වැදගත් කොටස් කියලා කියන්නේ ලේඛනය තුල හඳුනා ගන්න ඕගොල්ලෝ විශේෂ වචන තියෙනවා. විශේෂයෙන් හඳුනාගත්ත වචන සාමාන්‍ය විවහාර නැති අලුත් වචන තියෙනවා. අලුත් වචන තියෙනවා. ඒ නිසා අන්නේ අලුත් වචන වලින් අදහස් කරන දේවල් තමයි අදහස් විතර අපි සාමාන්‍යයෙන් පරණ අපි කතා කරපු ප්‍රශ්න වලින් අපි හඳුනාගත්තේ. ඒවට මුල් තැනක් දීලා වැඩි කරගෙන ඉවරලා තුන්වෙනි පියවර යටින් ඉරියඳ කරස් හරිද කියලා බලලා. ඒ කියන්නේ යටින් ඉරියඳලා ගත්ත අදහස් මද හරි අදහස් කියලා බලලා ඉවරලා ඒවනම් තව දෙවෙනි තුන්වෙනි පාර කියනකොට අදහස් 5 6 එළියෙන් ලියා ගන්න ඕන. ලියලි වෙරලා වචන ප්‍රමාණය ගැනීමකට කරන්න ඕන. ආසන වශයෙන් වචන 60ක් 65ක් අතර හෝ 55ක් 60ක් අතර තියෙනවා නම් ඒක හොඳ උත්තරයක ලකුණු ප්‍රමාණයක්. ආයි දෙවෙනි පාර ඡේදයත් එක්ක තව ගන්න අදහස් ගන්න යන්න එපා. තුන්වෙනි පාරෙන් අදහස් ටික අරන් ඉවර කරන්න. ඉවර කරලා ඒ අදහස් ටික ඡේදයකට ගොඩනගා ගන්නට ඕන. ඡේදයකට ගොඩනගනකොට විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. අපි දැන් අපි මෙතෙන්ද ගත්තේ කොටස් දෙකයි. ප්‍රශ්න පත්‍රයේ කොටස් තුනක් තියෙනවනේ. එක තමයි අදහස් ටික හොයාගන්න එක. අදහස් වලට ලකුණු 6ක් දෙනවනේ. දෙවෙනි එක තමයි වචන ප්‍රමාණය ඇතුළත ලියන එක. ওই දෙකම අපි දැන් සම්පූර්ණ කළා. අදහස් ටිකක් තරම් වචන ප්‍රමාණය ඇතුළත ලියන එකත් හරිද? මේ අපි අදහස් 6 ලියනකොට ඒ අතර බැලුව වචන ප්‍රමාණය කොහොමද කියලා. වචන ගොඩාක් ගන්නවා ඔය කියන ඔයගොල්ලෝ අදහස් අධික ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. එහෙනම් තාපෝ ඡේදෙන් තව අදහසක් ගන්න ඕනේ. වචන කොට අපි වචන 40ක් විතර නම් වෙලා තියෙන අදහස් නැහැ. කියන අදහස් අනිවාර්යෙන් දෙකක් විතර අඩු වෙලා වචන 40ක් වෙනකොට. ඒ එහෙම එච්චර අඩු වෙලා තිබුණොත් අර වචන අදහස් 6 ගන්නකොට එච්චර අඩු වෙලා නම් ඒ කියන්නේ ඔයගොල්ලෝ සින්දුනේ. සාලේවද බලන්න. දැන් ඔන්න කොටස් දෙකක් හරි ප්‍රශ්නේ. ප්‍රශ්නේ කොටස් තුන මතකයි නේද? ලකුණු 2යි, ලකුණු 6යි, ලකුණු 2යි. ලකුණු පළවෙනි ලකුණු 2 වචන ප්‍රමාණය ගැන අදහසට ගන්න තියෙන එක. වචන ප්‍රමාණය ඇතුළේ ලකුණු 2 අනිවාර්යෙන් ලැබෙනවා. තුන්වෙනි එක තමයි අදහස් 6. අදහස් 6ට ලකුණු 6ක් ලැබෙන. ඒතර 6 ලකුණු වට ගන්න එහෙමයි. ඉතිරි ලකුණු 2 ගන්න 10න් අපි දන්න මොකටද? ඉතිරි ලකුණු 2 අපිට ගන්න වෙන්නේ අදාළ ලිවීමේ ශිල්පීය දක්ෂතා. අපි හිතමු උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම හිතමුකෝ. ඔයගොල්ලන්ට මේ ප්‍රශ්නේ තියෙනවා ඡේද 3ක්. කවුරු හරි කෙනෙක් මේක සාරාංශයක් ලියනකොට ඡේද 3ක් විදිහට ලියලා නම් ඔබට අර ලකුණු දෙකකින් එකක් එතනම අහිමි වෙලා. කිසිසේත්ම මතක තියාගන්න සාරාංශ ලියනකොට ඡේද කොච්චර තිබුණත් ඡේද 10ක් තිබුණත් ඔබ ලියන සාරාංශය එක ඡේදයක් විදිහට එළිය වෙන්නට ඕන. ඡේද ලියන අයට මම කියන්නේ. ඡේද ලියන්නේ. ඡේද ලියන එක තමයි වඩා වාසි. අර වකුගත කරලා වරහන් කොටු ඇතුලේ ලියනට වඩා ඡේද ලියන ලේසි. උත්තම මීටර උත්තම දක්ෂයෙකුට තමයි කොටු ඇතුලේ වචන ගලපලා වචන ටික දක්වන්න පුළුවන් නම් ඒකත් හොඳයි. ඒක වඩාත් පැහැදිලි. ඒක හොඳම දක්ෂ කෙනෙක් කරන්නේ නැහැ. අනිත් අය කරන්නේ තමාරු වෙන්න පුළුවන්. හරිද? දෙකින් ඕනෑක අනුගමනය කරන්න. එතකොට ඔන්න මම කිව්ව දැන් අපි තුන්වෙනි ලකුණු පියවර ලැබෙන්නේ අපිට මොකටද? ඡේද ගොඩක් තියෙනකොට තනි ඡේදයක් විතර ලියලා නම් අක්ෂර වින්‍යාසයෙන් නිවැරදි නම් අපි හිතන්නේ අක්ෂර වින්‍යාසෙ විදිහට බලලා අක්ෂර වින්‍යාසෙට ලකුණු ලැබෙනවා. ලකුණු දෙකෙන් ලකුණු දෙක අපිට ලැබෙන්නේ ඡේද තනි ඡේදයකට ලිවීම, අක්ෂර වින්‍යාසයේ පද නිවැරදිව බෙදීම, උක්ති ආඛ්‍යාතයේ ගැළපීම, විරාම ලක්ෂණ. මෙන්න මේ කියන කාරණා වලට හරි අවධානය යොමු කරලා පැහැදිලිවත් අකුරු තියෙනවනේ කියවන්න පුළුවන් ඒක. පැහැදිලි කියලා කියන්නේ මනරම්, අලංකාර, මුතුන් එහෙම ඒව නෙවෙයි. පැහැදිලිවත් අකුරු කියලා කියන්නේ මොනවද මේ? කියවන්න පුළුවන් ඒවා. එහෙම නැතුව හරිය සාධාරණයක් කරනනේ පිරිළමයට ලස්සනට ලකුණු ලියන්න බෑ. නැත්ත කතාව කියනවා. යාළමයි ලස්සනට අකුරු ලියනවා. පිරිළමයට එහෙම බෑ. ඉතින් එහෙම ලස්සනත් අකුරු කියලා දිනුනොත් අන්න අපිට ගැටලුවක් තියෙනවා. නෑ මෙතනදී අහන්න අපිට කියන්නේ පැහැදිලිවත් අකුරු. පැහැදිලි කියලා කියන්නේ කියවන්න පුළුවන් වෙනවා. ඉතින් කියවන්න අපහසු වෙන්නේ ගොඩක් වෙලාවට පිරිළමයි අකුරු. මම අද රචනාවක් බැලුවා. මට මතක නැහැ හරිය රචනාව. පිරිළමයි රචනාවක්. වචන ගොඩාක් එක පේලියට ලියලා. රචනාව ලියනවා. ඒ වගේ මොකද කරන්න ඕන? අකුරු පුංචි නම් එක පේලියට වචන ගොඩාක් කියනවා නම් ඒ කළ යුතු වැදගත්ම කාරණාව තමයි වචනය ලොකු කරන. අකුරු ලොකු කරලා වචනේ ලියන්න. එක පේලියකට වචන 5 6ක් වගේ තිබ්බහම ඇති. දැන් මම මේ රචනාවල මම බැලුවෙන් පස්සේ මට තේරුණා මේ එක පේලියකට යාගේ රචනාවේ එක පේලියකට වචන 7ක් 8ක් විතර. ඒතකොට වචන ලං වෙලා. වචන කුඩා අකුරු පුංචි. ඒතකොට කියව ගන්නවා. මේව අනුගමනය කරනවා. හරිද? නිසා ඔන්න දැන් මේ අපිට සාරාංශයට වචන ප්‍රමාණයට ලැබෙන ලකුණු දෙක
අදහස් 6ට ලැබෙන ලකුණු 6 ඊළඟට අර ශිල්පීය දක්ෂතා ඒ කියන්නේ අක්ෂර වින්‍යාසයේ පැහැදිලි අර්ථකුරු උක්තා කියන පද සම්බන්ධයේ පද බෙදීම විරාම ලක්ෂණ තනි ඡේදයක් විසඳ දක්වන මේ ආකාරයේ ශිල්පීය දක්ෂතා තියෙනවනේ ඒකට ලැබෙන ලකුණු දෙකයි කොහොම හරි ලකුණු 10න් 10ම අපි ගන්න පුළුවන් පොඩි කොටසක් ලියන්න තියෙන්නේ මේ පොඩි කොටස ලකුණු 10 ගන්න හරි ලේසි ලකුණු 10න් 10ම ගන්න අපි උත්සාහ කරමු 10න් 10 කිසිත් අපි 10න් 9ක් ගනිමුකෝ අපිට රිස්ක් එකක් තියෙන්නේ අපිට අතහරින්න පුළුවන් ලකුණු 50යි 250ක් අතහැරියත් අපිට ඒකක් ගන්න පුළුවන් අපි අතහරින්න කියන නේ මං කියන්නේ අපි එතන ඉන්නවා ප්‍රශ්නෙකින් එක ලකුණක් එහෙම වෙන එක අපිට ලොකු ගැටලුවක් නෙමෙයි ප්‍රශ්නෙකින් ලකුණු දෙකක් තුනක් එහෙම වෙනකොට අපිට ගැටලුවක් තියෙනවා නිසා ප්‍රශ්නෙකින් ලකුණු දෙකක් තුනක් එහෙම කරගන්න බෑ අපිට අපි එහෙක දෙයක එහෙම කිරීමක් කරගමු ප්‍රශ්නයක් නෑ හරිද එහෙනම් අපි ඉක්මන් කළොත් කිව්ව කාරණා මතක තියාගන්න නැවත මතක් කරනවා පළවෙනි පාර කියවන්න අවධාරණයෙන් කියවන්න මෙන්න දේවල් ඔක්කොම මතක කරන්න මනසින් හොඳට මනස හිතට ගන්න ප්‍රශ්න අරගෙන හොඳට කියවන්න අවබෝධයෙන් දෙකක්ම තියෙන්නේ දෙවෙනි පියවර කියනකොට යටින් ඉගෙන ගන්න වැදගත් වචන වැදගත් අදහස් බලලා තුන්වෙනි පියවර ඒ අදහස් ටික කියවන ගමන් වෙනම කොලයක ලියන්න ඕන ඒ අනුව තමයි අපි සාරාංශය ලියන්නට අවශ්‍ය වෙන්නේ අපි එහෙනම් බලමු සාරාංශයේ මොනවද ඔයගොල්ලෝ ලියලා තියෙන අදහස් කියලා ලකුණු ගන්න මට අත්‍යවශ්‍ය අන්තිම ප්‍රශ්න සාකච්ඡා කරන මේකේ අදහස් ටික අපි ගත්තොත් එමු යම් ටක් දාලා ප්‍රශ්නෙට බලන්න රටක උන්නතියේ පදනම දැන් මේකේ ඡේද තුනක් තියෙනවා ඡේද තුන තනි ඡේදයක් විතර ලියන්න ඕනේ මේ තියෙන අදහස් අපේ වචනේ ලිවීම තමයි සාරාංශය කියන්නේ. එහෙම නැත්නම් මේ වචනේ මේ විදිහට ලියන එක සාරාංශය නෙවෙයි. සාරාංශය කියන්නේ අපේ එකක්. සාරාංශ භාගය ගත්තොත් ඔයගොල්ලන්ට උසස් අධ්‍යාපන ලැබනකොට විශ්වවිද්‍යාලෙ ගියාම පුස්තකාලයට ගිහිල්ලා මහජන පුස්තකාලය වෙන්න පුළුවන් නැත්නම් අපේ විශ්වවිද්‍යාල පුස්තකාලය වෙන්න පුළුවන්. ඒවා භාවිත කරනකොට ඒවායේ තියෙන ගොඩාක් පොත් අපි පරිශීලනය කරන්න වෙනවා අපි සටහන් සම්පූර්ණ කරගන්න. එතන අපි විවිධ ප්‍රශ්න උත්තර ලියනකොට එතෙන්දී අපි මොකද කරන්නේ? ඒවායේ තියෙන ඔක්කොම පොත් ටික ඔක්කොම අරන් එන්න ඕක පොත්වල තියෙන සේරම ලියන් ඉන්න බෑ. එතෙන්දී අපිට කරන්න වෙන්නේ මොකද්ද? ඒවායේ මුඛ්‍ය අදහස් ටික අපි ලියාගෙන ඉන්නවා. අන්න ඒ වගේ එකක් තමයි සාරාංශය කියන්නේ. මේක එකක්. අනිත් එක සාමාන්‍ය කියව අවබෝධ කරගෙන ඔය වගේ මේ දේවල් තමයි මේකෙදී අපි අවධානයට ගන්න. හරිද? හරි. එහෙනම් අපි මේකට අදාළව ලියමු පළවෙනි කාරණාව විදිහට ලියා ගන්න. පළවෙනි අදහස මේකේ තියෙන පළවෙනි අදහස රටක උන්නතියෙහි ඉතින් පළවෙනි අදහස. රටක උන්නතියෙහි පදනම ඉහළ සාක්ෂරතාවයයි. රටක උන්නතියෙහි පදනම ඉහළ සාක්ෂරතාවයයි. පළවෙනි අදහස රටක උන්නතියෙහි දැන් බලන්න තමන් මේ හරියට ප්‍රශ්නෙට උත්තරේ ලියලා නම් මේක වැදගත්ම අදහසක් නේ. මෙන්න මේ ටික ඉතින් ඉඳලා තියෙනවා. රටක උන්නතියේ පදනම ඉහළ සාක්ෂර. ඔකනේ මේ පාර්ලිමේන්තු ප්‍රශ්න සාකච්ඡා කරන්නේ. ඔය අදහස ලියලා තිබ්බනම් ඔන්න ලකුණක් හරි දෙන්න. එක ලකුණක් කරන් 10න් එකක් කරන්. හරිද? දෙවෙනි අදහස යන්න ගෝලීය උෂ්ණත්වය ඉහළ යෑම මෙන්න මේ අදහස් ගෝලීය උෂ්ණත්වය ඉහළ යෑම මානව ක්‍රියාකාරකම් නිසා සිදුවන්නකි. මානව ක්‍රියාකාරකම් නිසා සිදුවන්නකි.
හරි මම මේ ලකුණු ක්‍රමික මම කරලා ලියා ගන්න. ඔන්න ලකුණු දෙකයි එතන ඔය දෙක කාරණා දෙක ගත්තම තුන්වෙනි කාරණාව තුන්වෙනි අදහස මුඛ්‍ය අදහස තුන්වෙනි මුඛ්‍ය අදහස මේකේ තියෙන දේශගුණික විපර්යාස නිසා මිහිතලයට පාරිසරික තර්ජන දේශගුණික විපර්යාස නිසා මිහිතලයට පාරිසරික තර්ජන එල්ලවන අතර එවැනි බලපෑමකට ලංකාවටද මුහුණ දීමට සිදුවේ. කියන්නේ ඔය කියන්නේ දේශගුණික විපර්යාස නිසා මීතල පාරිසරික තර්ජන එල්ලවනවා. අන්නේ දේශගුණික විපර්යාස වල අහිතක බලපෑමකට ලංකාවට මුහුණ දෙන්න වෙනවා. ඒක තමයි කියන්නේ. ලංකාවටද මුහුණ දීමට සිදුවේ. හරි. 4 ගෝලීය ප්‍රජාවගේ නැත්නම් ජනතාවගේ දැනුවත් භාවය ඉහළ නැංවීම කරුණු දෙකකට ලියුවට කමක් නැති කියලා අහන ප්‍රශ්නයක් නෑ. බලමු අපි ඒක අවසානයේ බලුවා. ඒක ගැටලුවක් නෑ. කරුණු මං කියන අදහස් ටික කොහොම හරි තිබුණා එච්චරයි. නඩේත් දෙන්න. ගෝලීය ජනතාවගේ දැනුවත් භාවයේ ඉහළ නැංවීම කාලීන අවශ්‍යතාවයකි. ගෝලීය ජනතාවගේ දැනුවත් භාවය ඉහළ නැංවීම කාලීන අවශ්‍යතාවයකි. දේශගුණික පද්ධති ඊළඟ එක දේශගුණික පද්ධති සඳහා අවශ්‍ය ශක්තිය කියන කාරණාවද අපි ලියන්නේ පස්වෙනි එක. දේශගුණික පද්ධති සඳහා අවශ්‍ය ශක්තිය සූර්ය කිරණෙන් ලැබේ. දේශගුණික පද්ධති සඳහා අවශ්‍ය ශක්තිය සූර්ය කිරණෙන් ලැබේ. දේශගුණික පද්ධති සඳහා අවශ්‍ය ශක්තිය සූර්ය කිරණෙන් ලැබේ. අවසාන කාරණාව
අවසාන කාරණාව දේශගුණික විපර්යාස වලට ප්‍රධාන හේතුව පොසිල ඉන්ධන දහනයයි. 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 තාම ඉක්මනින් පස්වෙනි එක කියන්න කියනවා අපහු පස්වෙනි එක උනේ දේශගුණික පද්ධති සඳහා අවශ්‍ය ශක්තිය සූර්ය කිරණයෙන් ලැබේ. දේශගුණික පද්ධති සඳහා අවශ්‍ය ශක්තිය සූර්ය කිරණයෙන් ලැබේ. දේශගුණික පද්ධති සඳහා අවශ්‍ය ශක්තිය සූර්ය කිරණයෙන් ලැබේ. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙහෙම. දැන් අර කෙනෙක් අහලා තිබ්බ මේක කරුණු දෙකකට ලියුවට කමක් නැද්ද කියලා. ඔගොල්ලෝ මේ අදහස් ටික අපි හිතමු කරුණු 7-8කට ලියලා කියලා. 9කට 10කට ලියලා කියලා. එහෙම නැත්නම් මේ මම කරුණු 6ක් විදිහට ගත්තේ. එහෙම නැත්නම් අපි හිතමු කවුරු කෙනෙක් මේ කරුණු ටික ලියලා තියෙන්නේ කරුණු 4කට කියලා 3කට කියලා. නැත්නම් 5කට කියලා. කිසි ප්‍රශ්නයක් නැහැ. කරුණු නෙමෙයි මෙතන වැදගත්කම තියෙන්නේ. මම අර කරුණු 6ක් ගත්තේ ලකුණු 6 දෙන්න ඕන නිසා. ওই කරුණු ටික 7-8කින් ලියලා තිබ්බා. 4-5කින් ලියලා තිබුණා. කිසි ගැටලුවක් නැහැ. ওই අදහස් ටික තියෙනවා නම් ලකුණු 6 ලැබෙනවා. හැබැයි මතක තියාගන්න එතනදී අනිවාර්යෙන්ම අවසාන මතක තියාගන්න කාරණාවක් තියෙනවා. සමස්තය ලිපි සලකලා වචන ප්‍රමාණය ඇතුලේ මේ අදහස් 6 තියෙනවා නම් කිසිදු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ ලියලා මම කිව්ව 6කට ලියන්න කියලා. 6කට ලියන්න බෑ 7කට ලියලා තියෙනවා කියලා ගැටලුවක් නෑ. 5කට ලියලා තිබුණා ප්‍රශ්නයක් නෑ. මොකද මේකේ කරුණු ගාන අපිට එච්චර වැදගත් නෑ. අදහස් ටිකයි වැදගත්. අදහස් 6ක් තියෙනවනේ. අදහස් අපි හොයාගන්න. අදහස් 6 කෙනෙකුට වාක්‍ය 5කින් ලියන්න පුළුවන් 7කින් ලියන්න පුළුවන්. ඔයගොල්ලෝට තේරෙනවා. ඉක්මනින් මට කමෙන්ට් එකක් දෙන්න ඔයගොල්ලෝගේ ලකුණු ප්‍රමාණය සංසන්දනාත්මකව ලියපුවයි. නොලියපුවයට ගොඩක් දේවල් කියන්නේ නැහැ මම ඉතින් තරහ වෙනවනේ. අවසන් කාල සීමාව. හරිද? ඒ නිසා මේ බලමු. විනාඩියක් දෙන්න. කරපුවයට අනිවාර්යෙන් ඒකකට ළඟා වෙන්න මේ ආචින්න කර්ම ඉතාම ප්‍රයෝජනවත් වෙයි. මම කරන්න තමයික්මනි WhatsApp කරන්න මේ වෙලාව WhatsApp කරන්න පස්සේ කරන්න එපා සන්දුෂිට 8ක් තියෙනවා කියලා ශානිකා 8යි WhatsApp කරලා ඉක්මන් කරලා කරපා ඉක්මනින් යවන්න
අනිත් අය කරලා නැහැ මට හිතෙන විදියට. බලපු එපය නමත් එවන්න. ඒතකොට මට මම විනාඩියක් දුන්නේ වැඩ කරපුවාට එවන්න. හරිද? තම භාග්‍ය සම්පන්නයි වැඩ කරලා නැත්තම් දෙන්නයි තව මේ වල තියෙන්නේ. දෙන්නයි. අර වෙනදා විචාරලිය ලෙවන රචනාවේ වෙනායම තමයි ඉතින් ඒ වල දෙන්නේ. හරි. මම මේ වෙලාව ගන්න යන්නේ නැහැ. මම කලින් ඔක් කියලා තිබ්බ ඔයගොල්ලෝ කරලා තියන්න කියලා සම්පූර්ණ නිබන්ධනය අවසන් කරන්න කියලා පණිවිඩය දීලා තිබ්බේ. ඒතර අපි සාරාංශය ආයිත් නිබන්ධනයක් ආසෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් අපි දිගට මේ සම්බන්ධයෙන් ඉදිරියට සාකච්ඡා කරනවා. බලන්න මේ අපි ඉක්මනින් යනවා තව එක දවසකට කරන්න වෙයි මොහොත වෙලාට ඊළඟ ව්‍යාකරණ මාතෘකාවට. ප්‍රත්‍යාර්ථ නම් අපි ගිය සතියේ අවසන් කරා තද්දිත ප්‍රත්‍ය කියන මාතෘකාව. අද අපි කෘදන්ත ප්‍රත්‍ය කියන මාතෘකාව අවසන් කරන්න ඕනේ. යම් ප්‍රමාණයක් ඔය ඔච්චර ඉඩ තිබ්බට පුතේ ඔච්චර ඉඩ අපිට අවශ්‍ය කරන්නේ අභ්‍යාස ප්‍රමාණයට මම ඉඩ තියලා තියෙනවා. නමුත් අපි ඒක බලමු. එතකොට මේ අපි ගත්තොත් මේක අපේ අවසාන ප්‍රධාන ව්‍යාකරණ මාතෘකාව නිසා මම මේ කතා කරන්න ගන්නේ මේ විදිහට. අපි කතා කරමින් ඉන්නේ ප්‍රත්‍යාර්ථ නාම කියන මාතෘකාව. මේකේ වර්ග දෙකක් කියලා අපි හඳුනාගත්තා. ප්‍රත්‍යාර්ථ ඉස්මතු කරන නාම තමයි ප්‍රත්‍යාර්ථ නාමයේ වර්ග දෙකයි. එකක් ඔයගොල්ලෝ දැන් මතක් කරගන්නවා අවසන් කරලා තියෙන තද්දිත නාම අනෙක් එක තමයි අපි කතා කරන්න තියෙන කෘදන්ත නාම. තද්දිත නාම කෘදන්ත නාම. තද්දිත නාම වලදී අපි දැක්කා නාම ප්‍රකෘතියකට තමයි තද්දිත ප්‍රත්‍ය එකතු වෙන්නේ. නාම ප්‍රකෘතිය. නාම ප්‍රකෘතියකට තමයි තද්දිත ප්‍රත්‍ය එකතු වෙන්නේ. මතක තියාගන්න අනෙක් කාරණාව කෘදන්ත නාමයක් ඇතිනේ. මේ නාම පද හදාගන්න විදියක් නෙමෙයි කියන්නේ. නාම පද හදාගන්න විදියක් මේ කියන්නේ. අනිත් එක තමයි කෘදන්ත නාම. කෘදන්ත නාම නිර්මාණය වන්නේ ධාතු ප්‍රකෘතියකට. ධාතු ප්‍රකෘතියකට. කෘදන්ත ප්‍රත්‍යක් එකතු වෙනවා. ඔක තමයි වෙනස. මේ දෙක තමයි අපි සාකච්ඡා කරන්නේ. මහා ලොකු දෙයක් නෙවෙයි මේක. හොඳට මතක තියාගන්න. බලන්න පොඩ්ඩේ දිහා. ප්‍රත්‍යාර්ථ නාම කියන කොටස් දෙකක් අපි කතා කරමින් ඉන්නවා. එකක් තද්දිත නාම අනිත් එක කෘදන්ත නාම. තද්දිත නාම තමයි අපි අවසන් කරලා තියෙන්නේ මේ වෙනකොට. අපිට අවසන් කරන්න තියෙන්නේ කෘදන්ත නාම. නාමපද හදාගන්න ක්‍රම දෙකක් මේ තියෙන්නේ.
ප්‍රත්‍ය අර්ථය ඉස්මතු වෙන නාම නිසා තමයි ප්‍රත්‍යාර්ථ නාම වෙන්නේ. නාම තදින් නාමයක් හදනකොට අපි නාම ප්‍රകൃතියක් තමයි භාවිතා කරන්නේ. ශබ්ද ප්‍රകൃතියක් කියලා ගන්න එක. උදාන්ත නාමයක් හදනකොට අපි භාවිතා කරේ ධාතු ප්‍රകൃතියක්. අපේ භාෂාවේ ප්‍රകൃති වර්ග දෙකයි තියෙන්නේ. අපේ භාෂාවේ ප්‍රകൃති වර්ග දෙකයි තියෙන්නේ. එකක් තමයි අපේ භාෂාවේ ප්‍රධාන පද වර්ග හතරයිනේ තියෙන්නේ. ප්‍රධාන පද වර්ග හතරයි අපේ භාෂාවේ තියෙන්නේ. ඔයගොල්ලෝ දන්න මොනවද කියලා? නාම පද, ක්‍රියාපද, නිපාත පද සහ උපසර්ග පද. ඔය හතරයි විතරයි ප්‍රධාන පද වර්ග හතරයි තියෙන්නේ. තියෙන සෑම අපේ භාෂාවේ තියෙන සියලුම පදවලින් අපේ භාෂාවේ භාවිතා කරන ඕනෑම පදයක් ලේඛනය තුළ භාවිතා කරන ඕනෑම පදයක් මේ හතරෙන් එකකට තමයි තියෙන්නේ. එක්ක නාම පදයක් වෙන්න පුළුවන්, එක්ක ක්‍රියාපදයක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් නිපාත පදයක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් උපසර්ග පදයක් වෙන්න පුළුවන්. එතකොට මේ පද වර්ග හතරෙන් නාම පදයි ක්‍රියාපදයි හැදෙන්නේ ප්‍රകൃතියකට ප්‍රත්‍යක් එකතු වෙලා. නාම පද ක්‍රියාපද හැදෙන්නේ මොකක් වෙලාද? ප්‍රകൃතියකට ප්‍රත්‍යක් එකතු වෙලා. ප්‍රകൃතියකට ප්‍රත්‍යක් එකතු වෙලා තමයි එන්නේ. සිංහල භාෂාවේ ප්‍රകൃති වර්ග දෙකයි. නාම ප්‍රകൃති, ධාතු ප්‍රകൃති. නාම ප්‍රകൃතියකට තද්දිත ප්‍රත්‍යක් එකතු වුණාම තද්දිත නාමයක් එනවා. ධාතු ප්‍රകൃතියකට නැත්නම් ක්‍රියාමූලයකට ප්‍රත්‍යක් එකතු වුණාම කෘදාන්ත නාමයක් එනවා. මෙන්න මේ වර්ග දෙක මෙතන අපි අවබෝධ කරගන්න. එතකොට අපිට තියෙන ප්‍රධාන පද වර්ග හතරයි. නාම පද, ක්‍රියාපද, නිපාත පද, උපසර්ග පද. මේක අපි කතා කරන්න හදන්නේ ප්‍රත්‍යාර්ථ නාම පිළිබඳව. තවත් නාම පද වර්ගයක්. මේක එකක් නේ. මේක එකක් නේ. නාම පද වර්ගයක් තමයි ප්‍රත්‍යාර්ථ නාම කියන්නේ. නේද? නාම පද වර්ගයක් ප්‍රත්‍යාර්ථ නාම, සමාස නාම, ඒ වගේ නම් වෙනවනේ. සර්ව නාම. ඒ වගේ නම් එනවනේ. විවිධ නම් එකක් නේ. ප්‍රත්‍යාර්ථ නාම. ප්‍රත්‍යාර්ථ නාමයක් නිර්මාණය කරගන්න නාම පදයක් නිර්මාණය වෙන නාම ප්‍රകൃතියක් හෝ ක්‍රියාපදයක් නිර්මාණය වෙන ධාතු ප්‍රകൃතියකුත් නාම පදයක් හදාගන්න පුළුවන්. මේ කියන්නේ ඒක. බලන්නකෝ. ක්‍රියාපදයක් හදන්න මුල් වන ධාතු ප්‍රകൃතියකුත් පුළුවන් නාම පදයක් හදාගන්න. මේ කියන්නේ යන්නේ. ඒ නිසා මේක අපි අවබෝධ කරගෙන නිබන්ධනය ගන්න ඕගොල්ලෝ නිබන්ධනය ඇති අදාළ කාරණා ටික නිබන්ධනයට යමු. ඉතින් එහාට අපි සාකච්ඡා කරමු. මේ කෘදාන්ත නාම ප්‍රධාන කොටස් දෙකකට වර්ග කරන්න පුළුවන්. හතරකට වර්ග කරන්න පුළුවන්. කෘදාන්ත නාම පද වර්ග හතරක් තියෙනවා අපේ භාෂාවේ. කෘදාන්ත නාම පද වර්ග හතරක් තියෙනවා. කෘදාන්ත නාම පද වර්ග හතරයි. නිබන්ධනය ඇති. කෘදාන්ත නාම පද හතරක් තියෙනවා. වර්ග හතරක් තියෙනවා. කෘදාන්ත නාම පද වර්ග හතරක් තියෙනවා. ඊගෙන වාක්‍යයක ඒ නාම පදේ අදහස අනුව තමයි මේ වර්ග හතර වර්ග කරලා තියෙන්නේ. ඒකේ අදහස අනුව, කෘදාන්තයේ අදහස අනුව. සමහර වෙලාවට කෘදාන්ත පදයක් උඩට අහගන්න මේ ටික. සමහර වෙලාවට කෘදාන්ත පදයක් කිසියම් වාක්‍යයක අතුරු ලෙස එනකොට අන්න ඒකට අපි කියනවා මොකක් කියලාද? කර්තෘකාරක කෘදාන්ත. කර්තෘකාරක කෘදාන්ත. සමහර කෘදාන්ත පද තියෙනවා යම් කිසි වාක්‍යයක යෙදෙන්නේ කර්ම පද ලෙස. ඒකට අපි කියනවා කර්ම කාරක කෘදාන්ත කියලා. සමහර ක්‍රියාපද තියෙනවා වාක්‍යයක නෙවෙයි භාෂාව තුල සිතුවිලි, ඒ කියන්නේ එහිම අර්ථය පමණක් භාවයන් පමණක් ප්‍රකාශ කරන ඒවා. ඒකට අපි කියනවා භාවකාරක කෘදාන්ත. භාවකාරක කෘදාන්ත. වාක්‍යයක නොයේදී තනි වචනයක් විදිහට භාවිත කරනවා. තව කෘදාන්ත වර්ගයක් තියෙනවා වාක්‍යයක යෙදෙනකොට කරණකාරක විදිහට යෙදෙන. කරණකාරක කෘදාන්ත. මම වෙලාවෙන් සයිට් මම කරලා ලියුවා. කරණකාරක කෘදාන්ත. එතකොට ඔන්න කෘදාන්ත පද වර්ග හතරයි. කර්තෘකාරක කෘදාන්ත, කර්මකාරක කෘදාන්ත, භාවකාරක කෘදාන්ත සහ කරණකාරක කෘදාන්ත. දැන් මේක හරිය ලේසියෙන් මෙතනින් අවබෝධ කරගන්න අපි ඉස්සරහට ගියාම. කෘදාන්ත පදයක් නිර්මාණය වෙන්නේ කොහොමද? කෘදාන්ත පදයක් හැදෙන්නේ ධාතු ප්‍රകൃතියකට එකතු වෙනවා කෘදාන්ත ප්‍රත්‍යක්. හරි ලේසියෙන්. එතකොට එහෙම හැදෙන කෘදාන්ත පදයක් ධාතු ප්‍රകൃතියකින් නිර්මාණය වන නාම පදයන් කෘදාන්ත පදයක් කියලා කියන්නේ. ධාතු ප්‍රകൃතියකින් නිර්මාණය වන නාම පද විශේෂයක්. ඒතර ධාතු ප්‍රകൃතියකින් නිර්මාණය වන නාම පද විශේෂයක් වන කෘදාන්ත නාම ධාතු ප්‍රകൃතියකින් නිර්මාණය වන නාම පද විශේෂයක් වෙන කෘදාන්ත නාම
භාවිතා වෙන අවස්ථා අනුව ප්‍රධාන වර්ග හතරකට වර්ග කර දක්වන්න පුළුවන්. භාවිතන අවස්ථා හතරක්. ඒ කෘදන්ත නාමයක් යෙදෙන්නේ වාක්‍යයක කර්තෘ ලෙස නම් අපි මේ නාම වලට කියන කර්තෘකාරක කෘදන්ත. කෘදන්ත පද කියන කර්තෘ ලෙස යෙදෙන කෘදන්ත පද. තවත් සමහරලාට කෘදන්ත පද යෙදෙනවා කර්ම පදයේ විදිහට වාක්‍යයක. ඒකට අපි කියනවා කර්මකාරක කෘදන්ත කියලා. තවත් සමහර වෙලාවට වාක්‍යයක නොයේදී තනි වචනයක් විදිහට බුදු භාවයක් පමණ සිතුවිල්ලක් පමණ ප්‍රකාශ කරමින් යෙදෙන කෘදන්ත දෙන අපි කියන භාවකාරක කෘදන්ත. මේ තුන හැරෙනකොට තවදුරටත් වාක්‍යයක අවසාන ක්‍රියාව කරන්න උදව් වෙමින් යෙදෙන කෘදන්ත පද තියෙනවා. ඊටමාතලොත්සා. තවදුරටත් වාක්‍යයක අවසාන ක්‍රියාව කරන්න උදව් වෙන කෘදන්ත වර්ගයක් තියෙනවා. අපි ඒකට කියනවා කර්ණකාරක කෘදන්ත කියලා. මේ කර්ණකාරක කියන්නේ විභක්තියක් නේද? කර්ණ විභක්තිය කියලා කියන්නේ. කර්ණ විභක්තිය තමයි මේ කර්ණකාරක කියලා කියන්නේ. කර්ණ විභක්තිය. කර්ණ පදයේ විදිහට දෙන එක. ප්‍රථමා කර්ම කර්තෘ කර්ණ සම්පදාන අවදි සම්බන්ධ ආධාර ආල. ඒගොල්ලෝ හොඳට පාඩම්. ඒකෙන් සම්බන්ධ මම කළා කියන්නේ ඔයගොල්ලෝ පාඩම් නිසා. හරිද? එතකොට මේ කර්ණකාර කෘදන්ත සහ කර්තෘකාර කෘදන්ත කර්මකාර කෘදන්ත කියන පද වර්ග තුනම අපි හඳුනාගන්නේ. වාක්‍යයක් තුල තනි පදයක් විතර වාක්‍ය නොයේදී තනි පදයක් විතර දෙන තව කෘදන්ත වර්ගයක් තියෙනවා භාවකාර කෘදන්ත කියලා කියනවා. අපි එහෙනම් කර්තෘකාර කෘදන්තයක් කියන්නේ මොකක්ද? කර්ණකාර කෘදන්තයක් කියන්නේ මොකක්ද? භාවකාර කෘදන්තයක් කියන්නේ මොකක්ද? කර්ණකාර කෘදන්තයක් කියන්නේ මොකක්ද කියලා අවසාන වශයෙන් සාකච්ඡා කරලා අපිට පුළුවන් අපේ ප්‍රධාන ක්‍රියාපද මාතෘකා ටික සිංහල විෂයේ මේ විදිහට අවසන් කරන්න. ඔය තියෙන සටහන. ඒතර ක්‍රියාපදයක් නොනැසන කොටස ධාතු ප්‍රකෘති කියලා අපි දන්නවා. ධාතු ප්‍රකෘතියක් වෙන්නේදී මම ආපෝ කියලා දෙන්න හෝ ආපෝ විස්තර කරන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවා ධාතු ප්‍රකෘතියක් හොයන්නේ කොහොමද? කිසියම් ක්‍රියාපදයක් වර්තමාන කාල ප්‍රයෝජක ක්‍රියාව බවට පත් කරාම ප්‍රයෝජක ක්‍රියාපද සහ ත්‍රිකාලික ක්‍රියාපද අයින් කරාම අපිට එනවා මොකද්ද? අපිට ඉතිරෙනවා මොකද්ද? ධාතු ප්‍රකෘතිය. ඔබ තමයි ධාතු ප්‍රකෘතියක් කරන ලේසින් විදිය. ධාතු ප්‍රකෘතියක විවිධ ක්‍රියාප්‍රත්‍ය එකතු වුණාන් පස්සේ ධාතු ප්‍රකෘතියකට මිශ්‍ර ක්‍රියාප්‍රත්‍ය එකතු වුණාන් මිශ්‍ර ක්‍රියාපද, ධාතු ප්‍රකෘතියක ප්‍රයෝජක ක්‍රියාප්‍රත්‍ය එකතු වුණාන් ප්‍රයෝජක ක්‍රියාපද, ධාතු ප්‍රකෘතියක කර්ම ක්‍රියාප්‍රත්‍ය එකතු වුණාන් කර්මපද ක්‍රියාපද, ක්‍රියාපද වර්ග 8ම හැදෙන්න ක්‍රියාපදයක් මූලික වෙලා හදාගන්න පුළුවන්. අපි ඒවා ඉගෙනගෙන තින්නේ මේ පතාවක්. ඒ නිසා දැන් අපි කතා කරමින් ඉන්නේ මේ කෘදන්ත නාම පදයක් හැදෙන ඉඳලා කෘදන්ත නාම පදයක් හැදෙන ධාතු ප්‍රකෘතියකට කෘදන්ත ප්‍රත්‍යක් එකතු වෙනන් පස්සේ ඔයගොල්ලෝ ඉරක් ඇඳ ගන්න මෙන්න මෙතෙන්ට ධාතු ප්‍රකෘතියක් අගට මෙන්න මේ කොටසට ඉරක් ඇඳගත්තා නම් ධාතු ප්‍රකෘතියක් අගට විවිධ අර්ථ ගන්නවන්නා වූ ප්‍රත්‍යක් කිරීමෙන් සකසා ගන්න ලබන නාම කෘදන්ත නාම නම් මේ ඕනනම් මෙහෙම කියන්න පුළුවන් ධාතු ප්‍රකෘතියක් අගට කෘදන්ත ප්‍රත්‍යක් එක්කෙමින් නිර්මාණය වන නාම කෘදන්ත නාම නම් මේ එහෙම නැත්නම් ධාතු ප්‍රකෘතියක් අගට විවිධ අර්ථ ගන්නවන්නා වූ ප්‍රත්‍යක් කිරීමෙන් සකසා ගන්න ලබන නාම කෘදන්ත නාම නම් මේ කෙටියෙන්ම කියනවා නම් අපිට කියන්න පුළුවන් කෙටියෙන් කියන්න පුළුවන් කොහොමද ධාතු ප්‍රකෘතියක් අගට කෘදන්ත ප්‍රත්‍යක් එක්වීමෙන් නිර්මාණය වන නාම කෘදන්ත නාම මෙනෙහි කියලා කියන්න පුළුවන්. එහෙම කියන්න පුළුවන්. හරිද? හරි. එතකොට ධාතු ප්‍රකෘතියක් අගට ප්‍රත්‍යක් එකතුනහම ඒ ධාතු ප්‍රකෘතියේ අර නාම ප්‍රකෘතිය වගේම තමයි. දැන් කෘදන්ත ප්‍රත්‍යක් එකතුනහම මොකද වෙන්නේ? ඒ ධාතු ප්‍රකෘති අර්ථයට වඩා වැඩි අර්ථයක් එකතු වෙන ප්‍රත්‍යින් ඇති වෙනවා. අන්න එතකොට තමයි ප්‍රත්‍යාර්ථ නාමයක් බවට කෘදන්ත නාමයක් පත් වෙන්නේ. ඒ කියන්නේ කෘදන්ත නාමයක් හැදුනහම ඒ කෘදන්ත නාමයේ අර්ථය ආවේ ධාතු ප්‍රකෘති අර්ථයට වඩා වෙනස් අර්ථයක් ආවේ ඒකට එකතු වෙච්ච ප්‍රත්‍ය නිසා. කෘදන්ත ප්‍රත්‍ය නිසා නම් අපි ඒකට කියන මොකක් කියලාද? කෘදන්ත නාම කියලා. ඒ කියන්නේ ඒකේ කෘදන්ත නාමයක් වෙන්නේ කෘදන්ත ප්‍රත්‍ය අර්ථය ඉස්මතු වෙච්ච නිසා. ඒකයි ප්‍රත්‍යාර්ථ නාමයනේ කෘදන්ත නාම කියලා කියන්නේ ප්‍රත්‍යාර්ථ නාමයක්. ඔයගොල්ලන්ට තේරෙනවා. හරිද? හරි. දැන් මේ ටික පාඩම් කරගන්න ඉක්මන් කරලා ඉක්මනින් පාඩම් කරගන්න ඔය කොටස. ඔයගොල්ලෝ මම කියන්නේ ගොඩාක් අපැහැදිලිතා තියෙනවා වහාම අහන්න. ඉස්සෙන් කරන්න පුළුවන්. කමෙන්ට් එකක් දාලා හරි කොහොම හරි අහන්න ප්‍රශ්නයක් තියෙනවා නම් මේ කතා කර දේවල් ගැන ප්‍රශ්න ගැටලු තියාගෙන බෑ. මේ අපි අවසාන කොටස මේක අවසන් කරන් පස්සේ අපි මේ ප්‍රධාන කාරණා ටික අවසන් කරලා අපිට පුළුවන් ඊළඟ පියවරට අපි ගමන් කරන්න. දැන් ඔයගොල්ලෝ මම ගිය සතියේ කිව්වා දැන් මම අර වැඩසටහනක් හදලා තියෙනවා කියලා මේ
පළවෙනි ප්‍රශ්න පත්‍රයේ කොටස් ටික ප්‍රධාන වශයෙන් ආවරණය කරමින් ඉදිරියට යන්න පුළුවන් වැඩසටහන. දැන් ගැටලුවක් තියෙනවා මේක කවද්දටද අපිට පවත්වන්න පුළුවන් කියන එක. දැන් මේකේ මම පැහැදිලි කරන්නම් මේක මොකද කරන්න කියලා චුට්ටක් අහගන්නකො. අපි මේ යුනිවර්සිටි උදා කරන්න අවශ්‍යයි කියලා අපින් අහුවොත් මම අපේ උත්තරයක් දෙන්නයි. ඉතින් ආවට ගියට කරන්න බෑ මේක. නිකන් ඔය රිවිෂන් කරනවා වගේ නිකන් එහෙම කරලා වැඩක් නෑ අපි රිවිෂන් එකක් කරනවා කියලා. නිකන් කාලය කාදමල ඔයගොල්ලෝ පාඩම් කරන්න තියලා නැති කරගෙන එහෙම කරන්න බෑ. ඔයගොල්ලෝගේ විෂයේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ තියෙන මම මේ කලින් කතා කරා. පළවෙනි ප්‍රශ්න පත්‍රයේ මේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ඔයගොල්ලෝ බැලුවහම ඔයගොල්ලෝ පේනවා ප්‍රශ්න රටාවක්. මේකේ මම අදහස් කරනවා ඔය පළවෙනි ප්‍රශ්න 2 3 1 2 3 නැත්නම් 4 වගේ ප්‍රශ්න එක රටාවක්. ළඟට 4 5 6 වගේ ප්‍රශ්න තව රටාවක්. මේක ඉගෙනගන්න පුළුවන්. රටාවක්. ඊට 7 තව රටාවක්. තුන්වෙනි 8 9 ওই දෙකම සමානලාට තව රටාවක්. 4. කියවනවා. ඊළඟට අපි ගත්තාම 10 වගේ ප්‍රශ්නයක් ගත්තාම තව රටාවක්. 11 12 ගත්තාම තව රටාවක්. මේ විදිහට රටා ටිකක් හදනවනේ. ඉතින් ওই ප්‍රශ්න රටාවට අපි වෙන වෙනම අභ්‍යාස ටිකක් කරගන්න හදන්නේ. දැන් උදාහරණයක් විදිහට අපි වෙනම සාකච්ඡා කරන්න ඕන. මම මෙතන මේක කරා මේ වෙනම නිබන්ධන විදිහට මේක මේ පාර පොඩක් වෙනස් කළා. පහුගිය විභාග ප්‍රශ්න එක්ක මේක යන වැඩක් හදාගෙන තියෙන්නේ වැඩකට හදාගෙන තියෙන්නේ. මේ විදිහට අපි කතා කරගෙන යන්නට ඕන. ඒක නිසා මේකෙදී දැන් උදාහරණයක් විදිහට පළවෙනි ප්‍රශ්නේ ගත්තොත් අපිට තියෙන්නේ පළවෙනි ප්‍රශ්න දෙක කෙටි පේපර් එකේ ප්‍රශ්න 7 පේපර් එකේ පළවෙනි ප්‍රශ්න දෙක හෝ තුන තියෙන්නේ මොනවයින්ද? පළවෙනි ප්‍රශ්න දෙක හෝ තුන නැත්නම් හතර වෙන්නත් පුළුවන්. තියෙන්නේ ඉංග්‍රීසියෙන් නැත්නම් රූඩි වෙන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් රූඩි එහෙම තාප්තු ප්‍රතිශත ප්‍රයෝගයක් වෙන්න පුළුවන්. එහෙමනේ ප්‍රශ්නේ දෙන්නේ පළවෙනි ප්‍රශ්න දෙක තුන. ඉතින් ඒකට අපි මොකද කරන්න ඕන? පසුගිය විභාග ප්‍රශ්න පත්‍රවල තියෙන ඒවා අනුමාන ප්‍රශ්න වල තියෙන ටික සහ මයිගාව තියෙන වෙනම අවුරුදු 10ක විතර එකතු කරගත්තු කොටස් ටිකක් තියෙනවා. මෙතන මේ භාවිතයේ තියෙන වචන ටිකක් වෙනම තියෙනවා. ඒ නිබන්ධන එකක්වත් ඔයගොල්ලෝ තාම දීලා නැහැ. මේ රිවිෂන් තුල ඒක අපි වෙන සාකච්ඡා කරනවා. විභාග ප්‍රශ්න ටික අන්නර තීරණ වලට සම්පූර්ණ සාකච්ඡා කරගන්න එකක් තමයි මේක දෙයක් කරන්නේ. ඊට අපි ගත්තාම බහුවර්ත පද, සමානාර්ථ පද, බහුවර්ත පද. ඊළඟට අපි ගත්තාම සමානාර්ථ පද, බහුවර්ත පද, විරුද්ධාර්ථ පද. මේක තව කොටසක්. මේක අපි වෙනම සාකච්ඡා කරමු. 6 වසරේ ඉඳලා 11 වසරේ ඉතින් සීරම් ටික එකතු කරගෙන 6 ඉඳලා 11 ඉතින් සීරම් ටික එකතු කරගෙන ඊට පස්සේ තවත් බහුවර්ත විභාග ප්‍රශ්න පත්‍ර වලට ආපු දේවල් එකතු කරගෙන මේ ඔක්කොම එකතු කරලා අපි ටික කරනවා. මේ මතක තියාගන්න මේ දැන් ප්‍රශ්න පත්‍ර පොත් නැහැ කියලා කියනවා. කිසි කෙනෙකුට ප්‍රශ්න පත්‍ර පොත් අවශ්‍ය කරන්නේ නැහැ මේකට. මගේ ගානේ පසුගිය අවුරුදු 12ක සමහර ඒවා අවුරුදු 80 මයිගාව තියෙන 83 ඉඳලා තියෙනවා. කෙටි පේපර් ටික තියෙන 83 ඉඳලා මයිගාව. ඒවෙන් සමහර ඒවා අල්පන ගියවා. හැබැයි පළවෙනි ප්‍රශ්නේ ඉස්සෙල්ලා නැහැ. කිසිම අවස්ථාවක පළවෙනි ප්‍රශ්න රටාවේ ප්‍රශ්න 3 4 ඒ විදිහට 83 ඉඳලම ඇවිල්ලා තියෙනවා. තියෙන තැන මෙහෙලා ඉස්සෙල්ලා තමයි ඒ ඇවිල්ලා තියෙන්නේ. නිසා අපි ඒක මොකද කරන්න ඕන? මේ ප්‍රශ්න ටිකක් කතා කරලා මම ඔයගොල්ලෝ සාක්ෂියතු පෙන්නන්නම්. සාක්ෂියතු පෙන්නනම් ප්‍රශ්න පත්‍ර පන්තියේදී උදේ මතක තියාගන්න මේ සමහර අපි හිතමු 2000 විතර ආපු ප්‍රශ්න 2000 විතර ආපුවා ආපහු අවුරුදු 5කින් අයින් තියෙනවා. 2012 13 විතර ආපුවා ආපහු 2018 තියෙනවා. මම පෙන්නන්න සාක්ෂියතු ඔයගොල්ලෝ. මේ පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර කරන එකේ වාසිය ඒක. ඒ නිසා අපි අවුරුදු අවම 12කවත් කෙටි පේපර් එකේ ප්‍රශ්න පත්‍ර රටාවට ගැලපෙන නිබන්ධන ටිකක්. ඒ කියන්නේ ප්‍රශ්න පත්‍ර වල තියෙන විතරක් නෙමෙයි මම කියන්නේ. අපි තියරියක් කතා කරලා නැහැ නේ මේකට. තියරියක් එක්ක තියරිය වෙනම තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි කතා කරලා නැහැ තවම ආපදෝපදේශ සහ ප්‍රස්තාව පිළිවෙල. වෙනම ප්‍රශ්නයක් විභාගෙ. ආපදෝපදේශ හතරේ ඉන්නකො. ප්‍රස්තාව පිළිවෙල වෙනම. ප්‍රශ්න දෙකක් උතුරක් අනිවාර්යෙන් එනවා. ඊතර අපි අවුරුදු 10ක 12ක ප්‍රශ්න ටිකක් එක්ක අලුත් විභාගෙට එයි කියලා හිතන අමාරුයි කියලා හිතන ටිකක් එක්ක සාකච්ඡාවක් කරගත්තොත් කොහොමද කරන්න ඕන. ඊළඟට අක්ෂර වින්‍යාසය කතා කරලා නැහැ තාම. අක්ෂර වින්‍යාසය හැමදාම කතා කරා. තියරි කොටස එක පව විභාග ප්‍රශ්න කතා කරන්නේ නැහැ. ඒ කොටස වෙනම. මම ඉස්සරහදී මේක කරනදී ඉන්න මොනවද සාකච්ඡා කරන්න කියලා. ඔයගොල්ලෝ තේරෙයි මේක රැඳිලා හිටියාම කෙටි පේපර් එකේ තාම ලෙසින් කොට යන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක්. හරිද? අකාරාදී අවුරුදු 10ක විතර ඒවා බලලා ඉවරලා අකාරාදී නැවත පොඩ්ඩක් මතක් කරගන්න වෙනම කොටසක්.
මෙන්න මේ ටික අපි කොහොම හරි ඉක්මනින් සාකච්ඡා කරගත්තොත් ඉතින් මේ පෙරකේ හැම කොටසක්ම මම බලාපොරොත්තු වෙන ප්‍රධාන කොටස සියල්ලම හැමදාම එකම රටාවක් මේ පෙරකේ තියෙන්නේ. හරිද? මම කවුරුද දැන් පහුගිය දවසේ මම මේ ඔයගොල්ලෝට මේ පේපර් නිබන්ධනයක් හදන්න ඕන නිසා මේ බැලුවා පළවෙනි ප්‍රශ්න නිබන්ධනයක් හදලා තියෙන්නේ. ඒක බලනකොට මට තේරුණ දෙයක් තිබුණා. අවුරුදු 83 ඉඳලා මේ රටාව එකයි. නිසා අපි ඉස්සරහදී මේක විවෘතව අපි කරමු මේක මේ වෙබ් පිටුවෙන් එන්න ඕන එකක් නෙවෙයි මේක ඕන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට මේ සම්මාන්තරණ ස්වභාවයෙන් සම්මාන්තරණයක් නෙවෙයි මේක තියෙනත් එක්ක යන කොටසක් ස්වභාවයෙන් මම කරනවා මේක සිංහල භාෂා මේ my teachers එකට link එක දීලා පොදුවේ කරන එකක් මේක කරන්නේ දැන් මට ඉක්මනින් මට පොඩි අදහසක් ඔයගොල්ලෝගේ ඕන කවදද අපි මේක කරගන්නේ මම ඊයේ අනිසල්ලත් එක පොඩක් කතා කරා අවසාන වශයෙන් අපි නිගමනයකට ආවා දැන් ඔයගොල්ලෝට අමතර පන්ති ගොඩක් තියෙන නිසා සහභාගී වෙන්න පුළුවන් උපරි ප්‍රමුඛ දෙනකොට සහභාගී වෙන්න පුළුවන් වෙලාවක් අපි යොදා ගන්න ඕනේ. ඒ නිසා මට ඉක්මනින් කමෙන්ට් එකක් දෙන්න කවද්ද හොඳ කියන එක සහ මොන වෙලාවද වඩාත් හොඳ. ඒ වයින් වඩාත්ම වැඩිපුර තියෙන වෙලාව. දැන් භාවිතා කරලා පන්තිය අමතර මේකමාරක් දෙකක් තුනක් වෙන්න පුළුවන් කතා කරමු. ගාරුවාද දෙය කියනවා සති දවස් වලට වඩා මම කැමති මේක මොකද සති දවස් වලට අපිට යන්න අමාරුයි මේ සති දවස් වලට ගියොත් අපි සති දවස් වල යනවා නම් අපි උදේ පාන්දර කරනවා. ඒ නිසා සති දවස් වල රැයට කරන්නේ. මොකද මේ අනිවාර්ය පාසල පටන් ගන්න ලබනවා. ඒකත් අපි බලන්න මේක මේ අතියක් කරලා නවත්තන එකක් නෙමෙයි. විභාගෙට දක්වා අපි මේක නොකඩවා කරගෙන යන්න ඕන. මම ටයිම් ටේබල් එකක් හදලා මම ඔයගොල්ලන්ට දෙනවා. දිගට කරගෙන යන්න ඕන එක. සුදුසු දවසක් සෙන්සුරාදිරිට වෙන්නත් පුළුවන්. සමහරවිට දැන් අපි ඔන්ලයින් ඔයගොල්ලෝ දිගට තියෙයි. පාසල පටන් ගත්තම මම වගේ ගැටලුව තියෙන්නේ මේ සති දවස්වල තියෙනවා. night time හොඳයි කියන Saturday 4-6 හොඳයි කියලා කියනවා. Saturday 4-6 කරන්න බෑ මේ ක්ලාස් එකක් තියෙනවා. Saturday morning සෙන්සුරාදිරිට පුළුවන්. සෙන්සුරාදිරිට පුළුවන්. සෙන්සුරාදිරිට ක්ලාස් නැත්තම් පුළුවන්. මට නම් කිසි ගැටලුවක් නැහැ. කවුරුත් එක්කන හොඳ දවස් තමයි සෙන්සුරාදිරිට. Sunday night පුළුවන් වෙන්නේ 9 කාලෙ පස්සේ ක්ලාස් තියෙනවා. Saturday morning පුළුවන් ඕන. science ICT ඒ අපේ ආයතනය තුල තියෙන අනිත් ක්ලාස් මග හැරලා අපි වෙලාව දාගන්න. හරිද? බලමු අපි මේ දැන් අනිත් කාරණා මම මෙතෙන් සැලකිලිමත් වෙනවා ඔයගොල්ලොන්ට සැලකිලිමත් වෙන අනිත් කාරණාව තමයි මේ උපරිම උත්සාහ කරනවා ගොඩාක් පන්ති නැති දවසක් වෙලාවක් භාවිත කරන්න. මොකද මමත් අපි අසාර්ථක නේ හොඳකට ගියොත් ඩේ ටයිම් එකට වඩා මම කැමති මෝර්නින් එහෙම නැත්නම් නයිට් වේකින් එකක් නිසා. හරි බලමු මම දැන්ට ඔයගොල්ලෝගේ තියෙන අදහස් ටික මම ඉතින් තියාගෙන ඉවරලා වෙලාව හදලා දාන්න. අපේ ආයතනයේ තියෙන කිසිම පන්තියක් ක්ලෑෂ් වෙන්නේ නැති වෙන තමයි පන්ති තියෙන්නේ. හරිද? මේ ඔයගොල්ලෝ අනිත් දන්නයි සම්බන්ධ කරන අනිත් පන්තිට සම්බන්ධ කරනවා කියලා ගැටලුවක් නැහැ ප්‍රධාන මේ අද තියෙන පන්ති මේ සම්බන්ධ කරලා. මේක අපි අනිවාර්යෙන් කරමු. මේක කරාම ඔයගොල්ලෝට කිලි පෙපර් එක මම ඔයගොල්ලෝ කල්ලු කියලා තියෙනනේ. ඔයගොල්ලෝ ඒකක් හොයනවා නම් මේ ලකුණු 40 ප්‍රශ්න පත්‍රයෙන් 31ක් ගන්න ඕන. 40න් 31ක් පන්නන්න ඕන. හරි ලේසි 40න් 31ක් ගත්තොත් කිසි ගැටලුවක් නැහැ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම හොද යන්න. හරිද? එහෙනම් මම ඒක ආපහු කතා කරන්න යන්නේ නැහැ. අපි නම් යමු ඉක්මන් කරලා මම දැනට මතක තබා ගන්න ඕගොල්ලෝ ගොඩාක් අදහස් තියෙන අඟහරුවාදා සෙන්සුරාදා ඉරිදා දවස් තුන පිළිබඳව අදහසක් තියෙන්නේ. සෙන්සුරාදා තින් අපිට 4 ඉඳලා මේ වෙලාව ගන්න බෑ. ළඟට ඉරිදා හවස 5-9 කාල ගන්න බෑ. ඊට පස්සේ අපි අමතර රසවද පන්ති දවස් දෙකක් තියෙනවා අතහැරලා තවත් අමතර පන්ති දෙකක් තියෙනවා අතහැරලා ඔයගොල්ලෝ කිව්ව දවස් තුනක් තියෙනවා දැන්ට. Saturday, Sunday, Tuesday කියන දවස් තුන තියෙනවා. දවස් තුنين බලලා ඉවරලා ගන්න ගලපලා ගමු. හරිද? හරි. හැබැයි ඒක මේ පන්තිත් එක්ක සම්බන්ධ එකක් වුණාට මේක සම්බන්ධතාවය හයි ඕන කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් පොදු පන්තියක්. සවුන් කෙනෙකුට ඒක දෙන්න පුළුවන්. ලින්ක් එක මේ my teachers වලින් නෙමෙයි දෙන්නේ. සාමාන්‍ය විදිහට දෙන්නේ. හරිද? හරි. එහෙනම් අපි මනියන් නිබන්ධනෙට බලන්න කෘදන්ත නාමපද ප්‍රධාන වර්ග 4ක් කියලා අපි කතා කරා. කෘදන්ත නාමපදයක් කියන එක පොදු සංකල්පය ඔයගොල්ලෝ හොඳින් මතක තියාගන්න. සංකල්පය මොකද්ද මේකේ?
ධාතු ප්‍රකෘතියකට ප්‍රත්‍යක් එකතු වෙලා නාම පදයක් හැදෙනවා. ඒ නාම පදයේ අර්ථය වැඩි උනේ එකතු වෙච්ච ප්‍රත්‍ය නිසා. ඒක නිසා අපි එකට කියන කෘදන්ත නාම කියලා. ඔක තමයි සරල දාස. හරිද? ඒක තමයි සරල දාස. අනුමාත්‍රිකව කතෘකාරක කෘදන්ත ක්‍රියා කතෘකාරක කියලා කියන්නේ කාරක කියලා කියන්නේ කරන්නා කියන අර්ථය කියලා අපි කතා කරලා තියෙනවා. කාරක කියන වචනේ අර්ථය තමයි කරන්නා. කියන්නේ අවසාන ක්‍රියාව කරන්නා කතෘ නම් ඒ කතෘ පදයේ කෘදන්තයක් නම් අපි ඒකට කියනවා කතෘකාරක කෘදන්ත කියලා. කතෘකාරක කෘදන්ත කියන්නේ මොකද්ද? කාරක කියන වචනේ අර්ථය තමයි කරන්නා කියන එක. කතෘකාරක කියලා අපි ගන්නේ කතෘ ක්‍රියාව කරන නිසා. ක්‍රියාව කරන්නේ කතෘ නම් අපි ඒකට කතෘකාරක කියනවා. එතකොට ක්‍රියාව කරන්නා කතෘ නම් ඒ කතෘ පදයේ කෘදන්ත පදයක් නම් එවැනි කෘදන්ත පද වලට අපි කියන මොකක් කියලාද? කතෘකාරක කෘදන්ත කියලා. හොඳට අහගන්න ආපහු පාරක්. කාරක කියන්නේ කරන්නා. ක්‍රියාව කරන්නා කතෘ නම් කතෘකාරක. එතකොට කතෘකාරක ක්‍රියාව කරන්නා වන කතෘකාරක කෘදන්ත පදයක් නම් අන්නේ කෘදන්ත පද වලට අපි කියන මොකක් කියලාද? කතෘකාරක කෘදන්ත කියලා. හරිද? පැහැදිලිද? ආයි කියන්නම්. කාරක කියන වචනේ අර්ථය මොකක්ද? කරන්නා. කතෘ කියලා කියන්නේ අවසාන ක්‍රියාව කරන කෙනාටනේ. එතකොට අවසාන ක්‍රියාව කරන කෙනා කතෘකාරක නම් ඒ කතෘකාරක නම් මේ කතෘකාරකයේ කෘදන්තයක් නම් අපි වෙනි කෘදන්ත පද වලට කියන මොකක් කියලාද? කතෘකාරක කෘදන්ත. හරි ලේසි. වාක්‍යයක් කතෘකාරක වාක්‍යයක් තියෙනවා. ඒ කතෘකාරක වාක්‍යයේ කතෘ පදයේ කෘදන්තයක්. අන්නේ කෘදන්ත පදයට අපි කියන මොකක් කියලාද? කතෘකාරක කෘදන්ත කියලා. ගොඩාක් ඉරි තිබ්බට ඔය ඔක්කොම ලියන්නේ තියලා ගන්න මේ තියෙන්නේ බොහොම සරලෙන් අපි මම කරලා ලියා ගන්න එකක් තියෙන්නේ. හරි. කතෘකාරක කියන්නේ මොකක්ද කියලා ලියා ගන්න. එහෙම ලියා ගන්න. කතෘකාරක කෘදන්තයක් කියලා කියන්නේ මොකක්ද කියලා ලියා ගන්න. කතෘකාරක කෘදන්ත පදයක් කියලා කියන්නේ ලියා ගන්න. කිසියම් වාක්‍යයක යෙදෙන කිසියම් වාක්‍යයක ඇති කතෘ කියලා ලියනකොට හොඳට මතක තියාගන්න ආරයන් ලියවෙන්න ඕන. කිසියම් වාක්‍යයක ඇති නිබන්ධන ලියා ගන්න. කතෘකාරක කෘදන්ත කියන්නේ මොකක්ද කියලා ලියන්නේ. කිසියම් වාක්‍යයක ඇති කතෘ පදය හඟවමින් යෙදෙන කෘදන්ත. කිසියම් වාක්‍යයක ඇති කතෘ පදය හඟවමින් යෙදෙන කෘදන්ත. ඒ කෘදන්ත පදයේ දෙන්නේ වාක්‍යයක කතෘ පදයේ විදියට. අන්න එහෙම කිසියම් වාක්‍යයක යෙදෙන කතෘ පදය හඟවමින් යෙදෙන කෘදන්ත වලට අපි කියන මොකක් කියලාද? කතෘකාරක කෘදන්ත කියලා. දැන් පැහැදිලි ඇති මම විස්තර කරන පැහැදිලි ඇති කියලා ආපහු කියන්නම්. කිසියම් වාක්‍යයක යෙදෙන කතෘ පදය හඟවමින් කිසියම් වාක්‍යයක ඇති කතෘ පදය හඟවමින් යෙදෙන කෘදන්ත වලට අපි කියන මොකක් කියලාද? කතෘකාරක කෘදන්ත කියලා. අයි කියන්නම්. කිසියම් වාක්‍යයක ඇති කතෘ පදය හඟවමින් යෙදෙන කෘදන්ත වලට කියන අපි මොකක් කියලාද? කතෘකාරක කෘදන්ත කියලා. කෘදන්ත කියන්නේ 아무තු එකක් නෙමෙයි. කෘදන්ත කියලා කියන්නේ නාමපද විශේෂයක්. කෘදන්ත නාමපද විශේෂ කෘදන්ත කියලා කියන්නේ නාමපද විශේෂයක්. ඒ නාමපදේ හැදෙන්නේ කොහොමද? ධාතු ප්‍රකෘතියකට ප්‍රත්‍යක් එකතු වෙලා. ධාතු ප්‍රකෘතියට කෘදන්ත ප්‍රත්‍යක් එකතු වෙලා තමයි කෘදන්ත නාම හැදෙන්නේ. ඒතරම් මේ හැදෙන පදයක් වාක්‍යයක කතෘ පදෙ විදිහට දෙනවා නම් කතෘ පදේ බව හැඟ වෙනවා නම් එවැනි පද වලට අපි කියනවා කතෘකාරක කෘදන්ත කියලා. ආපහු කියන නිර්වචනය කිසියම් වාක්‍යයක ඇති කතෘ පදය හඟවමින් යෙදෙන කෘදන්ත කතෘකාරක කෘදන්ත නම් වේ. ලියා ගන්න මේ වාක්‍ය උදාහරණයක් ලෙස රූලක් අතහැරලා ඉඩ දින උනතරන් ලියන්න. සිල් ගත්තෝ පව් නොකරති. සිල් ගත්තෝ පව් නොකරති. සිල් ගත්තෝ පව් නොකරති. ඉරක් ඇඳ ගන්න ගත්තෝ කියන පදයට යටින්. ගත්තෝ කියන පදයට ඉරක් ඇඳ ගන්න. සිල් ගත්තෝ පව් නොකරති කියන පදේ ගත්තෝ කියන පදයට යටින් ඉරක් ඇඳ ගන්න. සිල් ගත්තෝ පව් නොකරති. ගත්තෝ කියන පදයට යටින් ඉරක් ඇඳ ගන්න. සිල් ගත්තෝ පව් නොකරති. සිල් ගත්තෝ පව් නොකරති. සිල් ගත්තෝ පව් නොකරති. සිල් ගත්තෝ පව් නොකරති. ඉරක් ඇඳගෙන ගත්තෝ කියන පදයෙන්. ගත්තෝ කියන වචනේ ලියන්න බා. ගත්තෝ කියන වචනය මෙහෙම ලියා ගන්න. මෙම වැකියේ ගත්තෝ යන දෙල්ගම ඇතුළේ ගත්තෝ යන පදය මෙම වැකියේ ගත්තෝ යන පදය මෙම වැකියේ ගත්තෝ යන පදය කතෘ ලෙස යෙදෙන කතෘ ලෙස යෙදෙන
කෘදන්තයකි. එම වාක්‍යයේ ගත්තෝ යන පදය කතෘ ලෙස යෙදෙන කෘදන්තයකි. ඔතන මෙහෙම ලියා ගන්න. වෙනම ලියන්න. කතෘකාරක කෘදන්ත පදයකින් කතෘකාර කෘදන්ත පදයකින් ප්‍රකාශ කරන අර්ථය අනුව කතෘකාරක කෘදන්ත පදයකින් ප්‍රකාශ කරන අර්ථය අනුව කතෘකාර කෘදන්ත පදයකින් ප්‍රකාශ කරන අර්ථය අනුව ඒ ප්‍රධාන කොටස් දෙකකට වර්ග කෙරේ. කතෘකාර කෘදන්ත පදයකින් ප්‍රකාශ කරන අර්ථය අනුව ඒ ප්‍රධාන කොටස් දෙකට වර්ග කෙරේ. හිතින් ලියා ගන්න. එක අනතීත කාලික පළවෙනි එක ලියා ගන්න. හිතින් ලියා ගන්න. මුල් ටික නම් හිතින් ලියන්න බැරි වෙයි. මේ ලියා ගන්න. එක අනතීත කාලික කතෘකාරක කෘදන්ත. අනතීත කාලික කතෘකාරක කෘදන්ත. අනතීත කාලික කතෘකාරක කෘදන්ත. මම ගොඩක් විස්තර කරන්න යන්නේ නැහැ. සරලව මතක තියාගන්න කෘදන්ත පදයක් වාක්‍යයක යෙදුනහම ඒ කෘදන්ත පදයෙන් අනතීත කාලය හංගවනවා. උදාහරණයක් විදිහට මේ වාක්‍ය ලියලා තියන්න. එතන මේ වාක්‍ය ලියලා තියන්න. ඔතන මේ වාක්‍ය ලියන්න. ඔහු පොතක් ලියන්නේ. ඔහු පොතක් ලියන්නේ. ඉරක් ඇඳගෙන ලියන්නේ කියන පදේට. ඔය ලියන්නේ කියන පදේ අපි සාමාන්‍යයෙන් සලකන්නේ වර්තමාන කාලව අනාගත කාලයක්. එතකොට ලියන්නේ කියන පදයෙන් හැඟෙන්නේ කවුරුන්ද? කතෘව. සමහර වෙලාවට කතෘව කෘදන්තයේ විදිහට දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආඛ්‍යාතික කෘදන්තයේ විදිහට දීලා කතෘවෙන් හංගවන්නත් පුළුවන්. දෙකම මතක තියාගත්තම ඔබ පහසු. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඕ ආඛ්‍යාතික අවසාන ක්‍රියාපදයෙන් කියවෙන පදේ ඒවත් උක්ත වන පදේ කතෘ වෙනවා. කතෘකාරක වාක්‍යයේ මේ පදේ තමයි මේ කෘදන්ත වෙන්නේ. එහෙම නෙමෙයි කතෘකාරක කෘදන්ත කියලා කියන්නේ අවසාන පදයෙන් කතෘ පිළිබඳව හැඟවෙන අවස්ථාව වෙන්නත් පුළුවන්. නැත්නම් අවසාන පදයෙන් කියවෙන කතෘ වෙන්නත් පුළුවන් කෘදන්තය. නැත්නම් කතෘගෙන් අවසාන ක්‍රියාව කියවෙන්න හැඟවෙන්නත් පුළුවන්. මේ දෙකේ මොකක්ද දන්නේ? යෙදෙන තැන මොකක්ද දන්නේ? කතෘ පදයෙන් දෙන්න පුළුවන් කෘදන්තය. කතෘකාරක කෘදන්තය ආඛ්‍යාතික විදිහට දෙන්නත් පුළුවන්. මෙතන අපිට පේන්නේ ආඛ්‍යාතික විදිහට දෙන කෘදන්තය. හරිද? ඉරක් ඇතුළත තියන ලියන්නේ කියන පදේ යටින්. ලියන්නේ කියන ඔය කතෘකාරක මේ කොටස තමයි කතා කරන්නේ මෙතෙන්දී. කතෘකාර කෘදන්ත පදයක් නිර්මාණය වෙන්න භාවිතා වන ප්‍රත්‍ය තුනක් තියෙනවා. කතෘකාරක කෘදන්ත පදයක් නිර්මාණය වීම සඳහා ඉවහල් වන ප්‍රත්‍ය තුනක් තියෙනවා. කතෘකාර කෘදන්ත පදයක්
නිර්මාණය වන ඉවහල් වන ප්‍රත්‍ය තුනක් තියෙනවා. එකක් තමයි න, අනිත් එක තමයි නා, අනිත් එක තමයි නු. න නු නා. න නු නා කියලා කියන්නේ කර්තෘකාරක කෘදන්ත පදයක්. නිර්මාණය සඳහා ඉවහල් වන ප්‍රත්‍ය තුන. කර්තෘකාරක කෘදන්ත ප්‍රත්‍ය තුනක් වෙයි තියෙන්නේ. අපි මේක මෙහෙම ලියාගමු. ඔයාලට පොතේ චුට්ටක් මේක මෙන්න මේ විදිහට ලියා ගන්න. ධාතු ප්‍රകൃතිය පහලට ලියාගත්තා හරියි. ධාතු ප්‍රകൃතිය කෘදන්ත ප්‍රත්‍ය. ධාතු ප්‍රകൃතිය කෘදන්ත ප්‍රත්‍ය. මම ධාතු ප්‍රകൃතිය ගන්නේ බල කියන එක. ධාතු ප්‍රകൃතිය ගන්නේ බල කියන එක. එදෙනවා කෘදන්ත නාමයක්. කෘදන්ත නාමයක් එදෙනවා. බලගණන බලන බලගණනු බලගණනු බලනු ළඟට බලගණන නා බල නා මෙතන කෘත මේ අතීත මේ වර්තමාන කාල අනතීත කාල කෘදන්ත නාමයන් මේ තියෙනවා. අනතීත කාල කෘදන්ත නාමයන් මේ තියෙනවා. කෙටියෙන් සටහන් කරලා තියන්න. අනතීත කාල කෘදන්ත නාමයන් ටිකක් වෙයි තියෙන්නේ. අනතීත කාලය. න නූනා බල කියන එකට න ප්‍රත්‍ය එකතු වුනහම නූ ප්‍රත්‍ය එකතු වුනහම නා ප්‍රත්‍ය එකතු වුනහම මේ කෘදන්ත ප්‍රත්‍ය. ඒ ඇයිවෙන් ඇදෙන්නේ අනතීත කාල කෘදන්ත නාම. අනතීත කාලයේ කෘදන්ත නාමයෙන් හංගවන්නේ. හරිද? හරි. ඒක කියලා ලියාගෙන ඔය ටික ලියාගත්තා නම් හරි. මේ කොටස මම තව කොටසක් කතා කරලා නවත්තනවා උතනින්. මම හිතනවා හරියටයි කියලා මේ අංක 2 දාලා ලියා ගන්න. අංක 2 දාලා ලියා ගන්න. මම විස්තර මුකුත් නැහැ. මම කෙටියෙන් දෙන්නේ හරිද? ගොඩක් විස්තර අවශ්‍ය නැහැ අපිට. අතීත කාලික කර්තෘකාරක කුදන්ත. අංක 2 දාලා ලියා ගන්න. අතීත කාලික කර්තෘකාරක කුදන්ත. අතීත කාලික කර්තෘකාරක කුදන්ත. අතීත කාලික කර්තෘකාරක කුදන්ත. අංක 2 දාලා ලියා ගන්න. අතීත කාලික කර්තෘකාරක කෘදන්ත. අතීත කාලික කර්තෘකාරක කෘදන්ත. අතීත කාලික කර්තෘකාරක කෘදන්ත. විස්තර දෙන්න තු මම නිකන් ලියන්නේ හරිද? අතීත කාලික කර්තෘකාරක කෘදන්ත. ලියාගෙන වාක්‍යෙ දෙන්න උදාහරණ වාක්‍යයක් ලියා ගන්න. අතීත කාලික කර්තෘකාරක කෘදන්ත වලට ඈ දිය නෑවාය. දිය නෑවාය. දිය නෑවාය. දිය නෑවාය. ඉරක් ඇඳ ගන්න. නෑවා කියන පදේ යටින්. ඔය නෑවා කියන පදයෙන් ඇඟවෙන්නේ කර්තෘව. කර්තෘ පදයේ අංගවමින් යෙදෙන කෘදන්ත වලට තමයි කර්තෘකාරක කෘදන්ත කියලා කියන්නේ. කර්තෘ අංගවමින් යෙදෙන්න ඕන. නිසා ඔයගොල්ලෝ දැන් සමහරවිට ඔයගොල්ලෝ හිතන්න බලන්න ඒතර කර්තෘ පදයේ විදියට යෙදෙන එකද මේ කියන්නේ නෑ. කර්තෘ පදයේ විදියට යෙදෙන එකක් නෙවෙයි. කර්තෘව හංගවමින් යෙදෙන එකට තමයි කෘදන්ත. කර්තෘ පදයේ හංගවමින් යෙදෙන කෘදන්ත තමයි කර්තෘකාරක කෘදන්ත වෙන්නේ. කර්තෘ විදියට යෙදෙන එක නෙවෙයි. මම මේ වචනේ මම හිතන්නේ නිවැරදි මම ඔයගොල්ලෝ දුන්නේ වචනය. කර්තෘ වෙන්න ඕනේ. හැබැයි කර්තෘව හංගවන්න ඕනේ. කර්තෘව හංගවන්න පුළුවන් කර්තෘ විදියට යෙදিলা හෝ අවසන් ක්‍රියාපදයෙන් හංගවන්න පුළුවන්. දැන් මෙතන මේ අවසන් ක්‍රියාපදයෙන් හංගවන්න. හරිද? ඒතර නෑවාය කියන පදයෙන් ගෞරව ගැනද කියවෙන්නේ ඈ කියන කර්තෘකාරක උක්තය ගැන. ඒතර
එහෙනම් මේ කර්ම මේ කෘදන්ත පදේ කතෘකාර කෘදන්ත පදයක්. ඉලක්ක ඉඳලා තියාගන්න. ආපහු ඒකෙත් ප්‍රත්‍ය ටිකක් තියෙනවා. මෙන්න මේ ප්‍රත්‍ය ටික ලියා ගන්න ඕන. ප්‍රත්‍ය ටිකත් ටික ලියා ගමු අපි. ඒකෙදි මේ යෙදෙන ප්‍රත්‍ය ඒකෙදි අපිට පේනවා ප්‍රත්‍යයන් 4ක් යෙදෙනවා. ኢ උ මෙන්න ප්‍රත්‍ය ටික. උදාහරණ ප්‍රත්‍ය ටික මම ලියනවා. මෙතන ඕන හරියට ලියනවා නම් මේ අතීත කාල කියලා ආවන වඩා හොඳයි. අර කලින්කෙත් අනතීත කාල කියලා ආවන අතීත කාල පුදාත ප්‍රත්‍ය කියලා ආවන හොඳයි. අර කලින්කෙත් අනතීත කාල කියලා ආවන හොඳයි. ඒකේ යෙදෙනවා කියන ප්‍රත්‍ය යෙදෙනවා යන්න යෙදෙනවා ඊ ප්‍රත්‍ය ඌ ප්‍රත්‍ය යෙදෙනවා ඌ ප්‍රත්‍ය යෙදෙනවා. ඔන්න ප්‍රත්‍ය 4 තමයි යෙදෙන්නේ. ඔය ප්‍රත්‍ය 4 තමයි යෙදෙන්නේ. දැන් උදාහරණයක් විදියට අපි ගත්තොත් එහෙම කා දන හැදෙනවා කෑ කියලා වචනයක්. මේ විදියට ඔයගොල්ලෝ පුළුවන් මොනවද හදාගන්න පුළුවන් වචන? නෑ දෑ කියලා කියන වචන දෙකක්. නෑ කියලා කියන්නේ නෑ කියන අදහස. නෑවා කියන අදහස. දෑ කියලා කියන්නේ දැම්මා කියන අදහස. ඊළඟට අපි ගත්තොත් එහෙම පෑ කියන එකත් කෘදන්තයක්. පෙන්වලා ඉවර කර අදහස. පෙන්නවා කියන අදහස තමයි තියෙන්නේ පෑ කියන එකේ තියෙන්නේ. ඊළඟට අපි ගත්තොත් එහෙම යන්න ගත්තොත් එහෙම පිවිස ධන ඊ PVC ඇවිල්ලි ඉවරයි. PVC කියලා කියන්නේ කෘදන්තයක්. PVC කියලා කියන්නේ කෘදන්තයක්. උඩ අපිට තව පුළුවන් ගිලුණා කියන අර්ථය තියෙන ගිලි කියලා ලියන්න පුළුවන් ගිලි. ඊළඟට අපි ගත්තොත් එහෙම කෝපෙටවත් වුණා කියන කිපි වගේ එකක් ගන්න පුළුවන්. දැක්කා කියන අර්ථයෙන් දිසි කියන එක වගේ එකක් ගන්න පුළුවන්. කියන්න අවශ්‍ය නැහැ. මතක තබා ගන්න යම් අදහසක් ගන්න විතරයි මම කියන්නේ. ඊළඟට අපි ගත්තොත් එහෙම උයන්න කියන ප්‍රත්‍යය. උයන්න. එහෙනම් ගොඩක් අමාරුයි හොයාගන්න. ගන්නවා කියන අර්ථනේ දන ඌ අරගෙන ඉවරනේ වැරදි වහර කියනවා. ගතු අරගෙන ඉවරනේ අපි කියන ගතු කියලා. අරන් ඉවරයි. පැමිණි උදාහරණ ඔයගොල්ලෝ කියන්නේ බොල දාන උදාහරණ. පැමිණි වගේ බල කියන එක අපි ඌයන්ගෙන් ගත්තොත් එහෙනම් බල දන ඌ බැලු බල දන ඌ බැලු ඔය නම් ඕන තරම් පුළුවන් නේද? බැලු මෙරු කැඩු ඔය වගේ ඒවා ගන්න පුළුවන්. හරිද? ඔන්න එතකොට ඔයත් කතා කරේ කෙටියෙන් කතා කරේ. ගොඩාක් විස්තර නැතුව තාම කෙටියෙන් කතා කරේ මොනවද? කතෘකාරක කෘදන්ත. කතෘකාරක කෘදන්ත කියලා කියන්නේ කිසියම් වාක්‍යයක යෙදෙන කිසියම් වාක්‍යයක කතෘපදය හංගවමින් කතෘම වෙන්න ඕනේ. කතෘපදය හංගවමින් යෙදෙන කෘදන්ත වලට තමයි කියන්නේ මොකද්ද? කතෘකාරක කෘදන්ත කියලා. අයින් මතක් කරනවා කතෘපදේ වීතුම නැහැ. කතෘපදය හංගවන්නයි ඕන. කතෘපදය හංගවන්න පුළුවන් ආකාර දෙකකට නෙමෙයි කියන විදිහට. එකක් තමයි කතෘපදේ විදියට යෙදලා හංගවන්න පුළුවන් කතෘ. අනෙක් ක්‍රමේ තමයි ආඛ්‍යාති විදිහට දෙන්න පුළුවන් කතෘකාරක කෘදන්තයක්. ඒතකොට කතෘ පිළිබඳව තමයි එක වෙන්නේ. එහෙනම් කතෘ විදිහට දෙන්නත් පුළුවන් ආඛ්‍යාති විදිහට දෙන්නත් පුළුවන්. ওই ආකාර දෙකෙන් කුමන ආකාරයකට යෙදලා හංගවන කෘදන්ත පද වලට අපි කියනවා කතෘකාරක කෘදන්ත කියලා. කතෘකාරක කෘදන්ත පද වර්ග දෙකයි. එකක් තමයි අනතීත කාල කතෘකාරක කෘදන්ත, අනිත් එක තමයි අතීත
අතීත කාල කර්තෘකාරක කෘදන්ත. ඉතින් මම හිතනවා යම් අදහසක් වලට එකතු කරන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඊළඟ කොටස් තුන අපිට තියෙන්නේ කර්මකාරක කෘදන්ත, භවකාරක කෘදන්ත සහ කරණකාරක කෘදන්ත. අපිට ඊළඟ දවසේ ඔක සම්පූර්ණයෙන් අවසන් කරගන්න පුළුවන්. පොඩි කොටස් තුනක් තියෙන එකේදී මේක තමයි පොඩ්ඩක් තියෙන්නේ ටෙම්පරර් පරාසයක්. මේක සහ කර්මකාරක කෘදන්තත් ටිකක් විස්තරාත්මකව තියෙනවා. ඕනනම් ඔබට පුළුවන් ලොකු සටහනක් කරන්න. මම කියන්නේ එච්චර අපිට එහෙම අහන්නේ අපිට කියන්නේ කර්ණකාරක කෘදන්ත, කර්මකාරක කෘදන්ත එහෙම ලියන්නේ කියලා. අපින් අහන්නේ කෘදන්ත පද මොනවද කියලා ඔච්චර යන්නේ. ඒ ලෙවල් ඉගෙන ගන්න කෙනෙකුට අපි මේක උගන්වනවා මේ මෙන්න මේවා කර්මකාරක කෘදන්ත, මේවා කර්තෘකාරක කෘදන්ත. එහෙම අපි ඒ ලෙවල්දී කතා කරනවා. නමුත් ඕන ලෙවල්දී අපි කතා කරන්නේ නෙවෙයි මේවා. මේ ටික අවශ්‍ය කරන්නේ හඳුනා ගන්න විතරයි. සටහන් ලියන කෙනෙකුට ඒ ලෙවල්දී සටහන් ලියන්න ඕන මුළු විස්තරය. මේක සාමාන්‍ය පිටු කර්මකාරක කර්තෘකාරක කෘදන්තව පිටු 3-4ක් උගන්වන්න පුළුවන්. කතා කරන්න පුළුවන්. සටහනක් කරන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට එහෙම අවශ්‍ය නැහැ. ඕගොල්ලන්ට අවබෝධය විතරයි ඕන. මොකක්ද අවබෝධය? කර්තෘකාරක කෘදන්ත කියන්නේ මොකක්ද? කර්තෘකාරක කෘදන්තයක් කියන්නේ කිසියම් වාක්‍යයක කර්තෘපදයේ හංගමී දෙන කෘදන්ත. කර්තෘපදයේ හංගමී දෙන කෘදන්ත පද වර්ග දෙකයි. එකක් තමයි කර්තෘ විදියට දෙන එකක් තියෙන පුළුවන්. නැත්නම් වාක්‍යයක් විදියට දෙන්න පුළුවන්. මේ දෙකෙන්ම කර්තෘ හැංග වෙනවා. හරිද? සායක අතීත කාලෙත් තියෙනවා, අනාගත කාලෙත් තියෙනවා. උදාහරණයක් විදිහට අපි කලින් කතා කරේ. අපිට ඊළඟට ඉතුරුලා තියෙන මාතෘකාව ඊළඟ දවසේ කතා කරමු මේක. ඒ තමයි කර්මකාරක කෘදන්ත, භවකාරක කෘදන්ත සහ කර්මකාරක කෘදන්ත. ඒ ටික අපි කතා කරමු. බොහොම කෙටියෙන් අපිට මේ පාඩම අවසන් කරගන්න ඊළඟ දවසේ පුළුවන්. හරිද? හරි. එහෙනම් අපි තව කොටස් කීපයක් තියෙනවා. මම කැමති ඔයගොල්ලොත් එක 10 වසරේ විචාර කොටස් ටික අපි අවසන් කරා දැන්. මූලික පියවර ටික අවසන් කරා. පළවෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. පළවෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. දෙවෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. තුන්වෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. හතරවෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. පස්වෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. හයවෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. හත්වෙනි පාඩම එකක් කතා කරලා අවසන් කරා. හරිද? දැන් ඉතින් ඔන්න එක එක්කෙනා මේ ලියුවෙන්න පටන් ගන්න. මම ගිය සතියේ ඔකට උත්තරයක් දුන්නා. දීපය දන්නේ නැති වෙදී ඉන්න අය දන්නවා මොකද මම දුන්න උත්තරේ කියලා. නිසා ඒ වගේට මම වෙනම නමක් දුන්නා. ඉතින් එහෙම වෙන්න එපා. දැන් මේ මම පටන් ගන්නකොටත් කිව්වා අපිට මොනව කරත් කරන්නේ විභාගයකදී උත්තර ලියන්න විභාගයට වල සූදානම් වෙන්න. ඒක අනිවාර්යෙන් මතක තබා ගන්න කාරණාවක්. වරක් පිළිතුරක් ලියලා තිබුණොත් ඒ පිළිතුරම සමහර විභාගෙ ලියන්නත් අවස්ථාවක් තියෙනවා. නිසා හැම කෙනෙක්ම මතක තියාගන්න දිගට රැඳෙන්න. දිගට රැඳෙන්න ලියු වෙන්නම එපා. හරිද? ලියුණු ගාම මම අර දුන්නු නම දාගන්න. මේ මම කලින් දවසේ කිව්වනේ. මේ කියන්නේ සිග්නල් නැති ප්‍රශ්නයක් නිසා හෝ නැත්නම් ඩිවයිස් එකේ බැටරි නැති නිසා නැත්නම් වෙන මොකක් හරි ගැටලුවක් නිසා ලියු වෙන අයට නෙමෙයි. ඊටමතාම මේ ඔය ටික ඕනේ කියලා නම ඉන්නවා. අන්න ඒ අයට මම කිව්වා ගියහතිය නමක් කිව්වා. මම දීන්නේ නැති කවුරු ඉන්නම් අහගන්න පුළුවන්. හරිද? හරි. ඔය ප්‍රශ්නයක් තියෙන ගියහතියේදී කවුරු ඔන්න ප්‍රශ්න අහනවා ගියහතියේදී කවුරු වෙන්නේ නැද? කමක් නැහැ. දැන් ඒක උන ඔයගොල්ලෝ පළවෙනි පාඩමේ කවි ටික සූදානම්ද? පළවෙනි පාඩමේ කවි ටික. හරියට ඒක හිතනවා. බලමු වෙලාවත් එක්ක නේද? ප්‍රශ්න ලියා ගන්න මේ ඔයගොල්ලෝගේ දැන් ඔන්න අපි යනවා 11 වසරේ පළවෙනි පාඩම. 11 පළවෙනි පාඩම. මොකද 11 පළවෙනි පාඩම? ඔයගොල්ලන්ට මම අර කලින් පැහැදිලි කරා දෙයක් අමතකුණා තා චුට්ටක් පැහැදිලි කරන්න ඕනේ එතෙන්දී. දැන් අපි මම කියවන ඔයගොල්ලන්ට පළවෙනි ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කිරීමක් කරනවා කියලා රිවිෂන් එකක් විදිහට. ඒ කොටස් හඳුනාගෙන එතනදී අපි තව වැඩක් කරනවා. ඒකෙදි තව වැඩක් මම කරනවා. ඒ තමයි ඔයගොල්ලන්ට පොඩි වැඩක් තියෙන ඉතින් කරන්න ඔයගොල්ලන්ගේ පොඩි කාර්යභාරයක් තියෙනවා මමත් පොඩි කාර්යභාරයක් කරනවා මම ඒකෙදි පළවෙනි ප්‍රශ්න හතරේ පේපර් එක කතා කරන අතරේ ඒකේ තියෙන එක සෙක්ෂන් එකක් කොටසක් කරන් කතා කරන අතරේ ඒක විතරක් කතා කරලා ඉවර කරන්නේ මම පළවෙනි සාහිත්‍ය පාඩමේ ඉඳලා 16 වෙනි සාහිත්‍ය පාඩම සහ 17 කියන කොටස් ටික මේ ටික වෙනම සාකච්ඡා කිරීමක් කරනවා ඉතාම වේගෙන් පාඩම් කරලා තියාගන්න. පාඩම් කරලා අවසන් කරලා තියාගන්න. ඉතාම වේගෙන් සාකච්ඡා කරලා අවසන් කරනවා. ඒක අපි සාකච්ඡා කරන්නේ ප්‍රසන්ටේෂන් එකේ. ඒතකොට මේකෙදී විශේෂයෙන්ම අපි නිබන්ධනය තුල අගහැරන කොටස් තියෙන බලම් ප්‍රශ්න කොටස් ඒවට උත්තර එනවා මේකෙදී. සාරාංශ උත්තරයක් මම හැම එකටම සාකච්ඡා කරනවා. සෑම විචාර ප්‍රශ්නයක්ම අවශ්‍යම උදාහරණ සහිතව සාකච්ඡා කරනවා ඉතින්. අවස්ථා සම්බන්ධව අවධානය යොමු කරනවා වැදගත්ම කාරණාව. KT පේපර් තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්න දාලා ඔයගොල්ලන්ට මම දීලා තියෙන හැම පාඩමකම පළවෙනි ප්‍රශ්නේට එන අර හැඳින්වීමේ හිස්තැන් ලියන්න පාඩම් කළා.
මේක ඔයගොල්ලෝට අභ්‍යාසයක් විතර කරන්න වෙන වැඩක් තියෙනවා. මේකෙදි මම කියන්නම් පන්තියේදී. දැන් මෙච්චර දවස් අපි කරේ මොකක්ද? පාඩම් කරා. ඕන මේක පටන් ගෙන ලියාගෙන යන ඉස්සරහදී මෙච්චර දවස් කර පාඩම් කරලා ඉවරලා මොකද්ද කරේ? පාඩම් කරලා ඉවරලා ඊළඟට ඒ හිස්තැන් වලට එන්න ඕනේ ලියුවා. දැන් අලුත් තව වැඩක් කරන්න තියෙනවා. තව වැඩක් කරන්න තියෙනවා. ඒකත් කරගත්තාම දෙයිනේ කියලා අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඒ වැඩේ මම එහෙනම් ඊළඟ දවසේ කියන්නම් පන්ති දවසේ. දැන්ට ඒකේ තව අලුත් එකක් තියෙනවා කරන්න කියන එක විතරක් මතක තියාගන්න. මේ ඔක්කොම කරන්නේ වෙන මොකටවත් නෙවෙයි. ඔයගොල්ලෝගේ දැනුම දැන් ඔයගොල්ලෝ හොඳට පාඩම් කරලා තියෙන දැනුම විභාගයට සූදානම්. උත්තර විභාගයට සූදානම් කරන්න අවශ්‍ය කරන අටපිටාව අපි සේරම කතා කරමින් ඉක්මනින් මේවා සාර සම්පූර්ණ කර ගන්නට අවශ්‍යයි. හරිද? ලියාගන්න එහෙනම් අපි පළවෙනි පාඩමේ නම මොකද්ද ඔයගොල්ලෝ දන්න සතර කම්මාන්තරණේ. දෙවෙනි පාඩමේ නම උත්තරකා විප්‍රාගත උත්ල වෙනවද? තුන්වෙනි පාඩමේ නම ආනාහි පානන්න හැරෙන්දනේ. හතරවෙනි පාඩමේ නම පැත්තේකම 5 මුණු සිල්පස්යෙන් පින්නේ 6 ගංගාවේ සංගීතය 7 ලෙනත් හැරයම. ඒ ටික අපි සාකච්ඡා කරලා අවසන් කරා. සමහර අය මට තියුම මැසේජ් දාලා තිබ්බ මේ 7 වෙනි පාඩම යම් පට්ටමක අවබෝධය වදිකමක් තියෙනවා කියලා. මටත් තේරෙනවා මේ හැඳින්වීම කරනවා. ගොඩක් අයගේ හැඳින්වීම අවුල්නේ. වෙනම අපල්පල්ස ලියන්න එපා හැඳින්වීමට. හැඳින්වීමට මොකද කෙටියෙන් පොඩ්ඩේ ලියන්නේ. හැඳින්වීම ලියන්නේ තමන්ගේ දැනුම පෙන්නන්න නෙවෙයි. හැඳින්වීම ලියන්නේ ප්‍රවේශයක් ගන්න. සමහරව එහෙම නෙවෙයි. මම මේ නාට්‍ය රචනා කරද්දී ඉදිරියට සරචන්ද්‍ර මහතායි. ඒක අහන්නේ නැහැ. ඔක විචාර කරන එකක් නෙවෙයි. අපි ඒවා වක්‍රව අපි දන්න බව කියන්නේ. ඉතින් අපි කොහොමද කියන්නේ? ඉදිරි මහාචාර්ය ඉදිරියට සරචන්ද්‍ර මහතා විසින් රචනා කර ඇති මේ සිංහබාහු නාට්‍යයෙන් උපුටා ගන්නා ලද අලේනාත් හැරයාම කොටසේ නේද? සුප්පාදේවියගේ ප්‍රතිභක්තියත් ධාරණ සෙනෙහයත් මනාව ඉස්මතු යන්න ඔන්න ඔච්චරයි. ඊළඟ තව සමහරු වැරදි කරන දැන් හදන්න යන්න එපා. සමහර කියන පහල් සඳහන් උදාහරණ මම ඉන්නේ බව තහවුරුයි. එහෙම ලියන්න නැතුව අපිට උත්තර ලියන්න පුළුවන් නම් අන්න හොඳම උත්තරයක් වෙන්නේ ඒක. සමහරු කියන පහත් උදාහරණ මගින් තහවුරුයි. තව සමහරු ඉහත උදාහරණ මගින් තහවුරුයි. මේව ලියන්න නැතුවයි අපි උත්තර ලියනවා. කියන්නේ ඒව නොලිය ලියනවා කියන එක ඉතා හොඳ ක්‍රමයක්. නොලියා ලියන එක හොඳ ක්‍රමයක්. අපි දෙන්න යන්න ඕන. නැත්තම් මේක මදි කියලා මට හිතෙන්නේ. හැබැයි ලියලා එවන උත්තර මම ඔය දෙන්නේ අවම ලකුණුනේ. කෙනෙකුට මම ගොඩාක් උත්තර වලට ලකුණු දීපුවට 13 13.5 14 දීපුවාත් ඇති. මතක තියාගන්න ඔය වඩා එකයි ලකුණු වැඩි. මම දීලා තියෙන අවම ප්‍රමාණය. ඉතා හොඳ උත්තරයක්. ඒ අයිට දැන් තියෙන්නේ බ්ලොග් ප්‍රශ්නයකට තියෙනවා නම් ඒ කට්ටියට ඒ උත්තර ලියන අයට තියෙන්නේ. පිළිතුරු ලියන අයට මම කියන්නේ. තේරෙනවා ගැටලුවක් තියෙන එකයිට වෙලාවට කොහොමද අපි පිළිතුර සම්පූර්ණ කරගන්නේ. හරිද? හරි. එහෙනම් ප්‍රශ්න ලියාගමු 8 වෙනි පාඩමේ අඟුල්මල් දමනය. 8 වෙනි පාඩම අඟුල්මල් දමනය. 9 වෙනි පාඩම මොකද්ද? උගසෙන් සිටුපුතේ කතා වස්තුව. 10 කෑරගලේ වෙදීමේ ලෙසන් සිට. 11 මග විසිතුරු. 12 පුරාණ සිම කලවල බලාලා. 13 අපට වැසිකිලියක්. 14 දියමන්ති මාලිය. 15 දායතේ කරකට සිබසරසන්. 16 වස්සානි. දැන් මෙහෙම පුළුවන් වෙන පාඩම් 16 කියන්න මතකයි. 16 වස්සානි 15 දායතේ කරකට සිබසරසන්නට 14 දියමන්ති මාලිය 13 අපට වැසිකිලියක් 12 දායතේ කරකට සිබසරසන්නට 11 මග විසිතුරු 10 කෑරගලේ වැඩිවීමේ ලෙසින් සිට 9 උද්දේශයෙන් සිට පුදු කතා වස්තුව 8 අඟුල්මල් දමනේ 7 ලිනාත හැරයාම 6 ගංගාවේ සංගීතය 5 මුනි සිල්පාසෙන් ඉන්නේ 4 බෙද්දේගම 3 හානාහිය පානන්න හැරෙන්දනේ 4 බුද්ධිල කාවෙන් උටාගත්ත මට මතක හිටින්නේ නැහැ ඒක මතක ටිකක් හරි බලන්න කිව්වේ බුද්ධිල කාව කියලා මතක හිටිනවා බුද්ධිල වෙන නේද ඊළඟට 1 සතර කම්මා පුළුවන් නම් ඔයගොල්ලන්ට පාඩම් කරලා තියාගන්න පාඩම් කරන්න පුරු කරගන්න පාඩම් 16 මුල ඉඳලාටත් අග ඉඳලා මුලටත් මතකයෙන් කියන්න පාඩම් 16 නම් 16 ඒක තමයි ඔයගොල්ලෝ තියෙන පළවෙනි අභියෝගය සාහිත්‍ය ගුණයන් තියෙන පළවෙනි අභියෝගය ඔකේ දෙවෙනි අභියෝගය තමයි පාඩමේ කතුවරය කලින් කතා කරලා තියෙන මේ කොටසම තුන්වෙනි අභියෝගය තමයි මූල කෘති හතරවෙනි අභියෝගය සාහිත්‍ය කෘතියේ තියෙන මේක පස්වෙනි අභියෝගය ඒකේ තියෙන වෙනත් නිර්මාණ අන්නේ විදිහට පියවරෙන් පියවර අපි මේක සාකච්ඡා කරගමු ඉතින් ඒකට උඩ සාහිත්‍ය කිසි ගැටලුවක් නැහැ පළවෙනි පියවර උඩ මතක තියාගන්න ඔයගොල්ලෝ නිකන් ඉන්න අතරේ
පොතක් අතර ගන්න ඕනෙම නෑනේ පාඩම් කරන්න. සමහර දේවල් පාඩම් කරන්න පොතක් අතර ගන්න එපා. දැන් ඕගොල්ලෝ ජීවත් වෙන්න ඕන සාමාන්‍ය පෙළ විභාගෙත් එක්ක. සාමාන්‍ය පෙළ විභාගෙත් එක්ක ජීවත් වෙන්න. සාමාන්‍ය පෙළ විභාගෙත් එක්ක. එතකොට සාමාන්‍ය පෙළ විභාගෙත් එක්ක ජීවත් වෙනකොට ඕගොල්ලෝ තේරෙන්නේ නිදිමත කියලා එකක් අපිට එන්නේ නෑ. අදාළත් නෑ. කොහොමත් E9ට යන ගමනේදී නිදිමත අදාළව නෑ. ඔබට මතක තියාගන්න. ඔය ඇයිට ඔය නිදිමත කියන එක ලොකු දේවල් නෙවෙයි. නිදිමත එන්නේ ටිකක් කුසීත ස්වභාවය වැඩි අය. තාම විභාගෙත් එක්ක ජීවත් වෙලා වෙන්නේ නැති අය. මේ තියෙන අභියෝග කොරෝනා අභියෝගෙත් එක්ක ඔයගොල්ලෝ ඊළඟට කොහොම හරි ගන්නවා. ඊළඟට කොහොම හරි ගන්නවා කියන අදිෂ්ඨානෙ තියෙනවා. මම කලින් මතක් කරා මේ මිහිතලේ කවුරු හරි දෙයක් මිනිස්සෙක් මොන හරි දෙයක් කරලා තිනා ඒ දේ වෙනත් ඕනෑම මිනිස්සුන්ට කරන්න පුළුවන් කියලා මතක තියාගන්න. තියෙන ප්‍රශ්නේ එහෙම නොකරන්නේ කරන්න බැරි මානසික දුර්වලතාවයක් තියෙන නිසා අනිත් කිසිම ප්‍රශ්නයක් නෑ. නිසා මනස ශක්තිමත් කරගන්න. කෙනෙකු ගනිපු ඒ නම මමත් ගන්නවා කියලා අදිස්ථාන තියාගත්තොත් අනිවාර්යයෙන් පුළුවන්. ලියාගන්න ප්‍රශ්නෙක් මකයි. පුද්ගලයෙකු ප්‍රචණ්ඩකාරී වීම සඳහා එකලියන් ප්‍රචණ්ඩකාරී වීම එක අංශයක් තමයි ප්‍රචණ්ඩකාරී වීම. පුද්ගලයෙකු ප්‍රචණ්ඩකාරී වීමත් පුද්ගලයෙකු ප්‍රචණ්ඩකාරී වීමත් දෙක ශික්ෂාකාමී වීමත් පුද්ගලයෙකු එක ප්‍රචණ්ඩකාරී වීමත් දෙක ශික්ෂාකාමී වීමත් කෙරෙහි පුද්ගලයෙකු ප්‍රචණ්ඩකාරී වීමත් ශික්ෂාකාරී වීමත් කෙරෙහි බාහිර බලවේග හේතු වන ආකාරය අඟුල්මල් දමනය තුලින් හේතු වන ආකාරය අඟුල්මල් දමනය තුලින් පැහැදිලි වේ. කියම් කිසි කෙනෙක් ප්‍රචණ්ඩ වෙන්නේ ශිෂ්ඨකාමී වෙන්නේ බාහිර සාධක වලින් කියලා අපිට අඟුල්මල් දමනය තුලින් පෙන්වලා දෙන්න පුළුවන්. ඒ සමාජය බලපානවා කියන එක කියන්නේ ප්‍රචණ්ඩකාරී වෙන්න ශිෂ්ඨකාමී වෙන්න. හොඳ කෙනෙක් වෙන්න නරක කෙනෙක් වෙන්න කියන එක කියන්නේ. ශික්ෂණය ලබන්න අශික්ෂණය වෙන්න. එක් කරුණකට උදාහරණ දෙකක් දක්වමින් මේ පිළිබඳව සාකච්ඡා කරන්න. පළවෙනි කාරණාව වෙන්නේ ප්‍රචණ්ඩත්වයේ අශික්ෂණය. මේකට අදාළ කාරණා දෙකක් අපි සටහන් කරගමු. ඒක අපිට ඉච්චර අමාරු නෑ. ඔයගොල්ලෝ තේරෙනවා හරි ලේසි. එයා ප්‍රචණ්ඩත්වයටපත් වුණු කාරණා දෙකයි තිබ්බේ. ප්‍රචණ්ඩත්වයටපත් වුණු කාරණා දෙකයි තිබුණේ. එකක් තමයි සහෝදර සිසුන්ගේ ක්‍රියාකලාපය. ඊළඟ පළවෙනි කාරණාව සහෝදර සිසුන්ගේ ක්‍රියාකලාපය. ඒතකොට ඔයගොල්ලෝ විස්තර කරලා කියන්න ඕන ප්‍රශ්නෙට කාරණා අපිට විස්තර කරලා කියන්න ඕන ප්‍රචණ්ඩත්වයට යොමු වීම සඳහා පළවෙනිම සාධකයේ බවට පත් වෙන සහෝදර සිසුන්ගේ ක්‍රියාකලාපය. ඒ සහෝදර සිසුන් ඕකේරිය ඇතුළේ දැන් අනේ ගොඩක් අයගේ ප්‍රශ්න වල තියෙන ගැටලුවක් තියෙන්නේ කතාවේ සාරය සම්බන්ධ කරන්නේ නෑ උත්තරේ. Tamanට හිතුණු දේවල් ලියනවා. නිසා අපි පළවෙනි කාරණාව මතක තියාගන්න විචාරය ලියනකොට කතාවේ සාරය කොහොම හරි ගන්නව නේද? සාරය නැතුව අපිට උදාහරණ දක්වන්න බෑ. විචාරය එක්ක සාරය සම්බන්ධ කරගන්න. විචාරයේ සාරය දෙක එකතු කරගත්තු උදාහරණයක් තමයි අපි විස්තර කරන්නේ. උදාහරණේ තහවුරු කරන තමයි අපි උද්දෘතය දක්වන්නේ. හරිද? හරි. එතකොට සහෝදර සිසුන්ගේ ක්‍රියාකලාපයේ
එක කාරණාවක් තමයි ප්‍රචණ්ඩත්‍රි හේතුනේ අඟුල් මාගේ. එතකොට එතෙන්දී අපි ඔයගොල්ලෝ විස්තර කරලා කියන්නට ඕන ඔවුන් තුල සහෝදර ශිෂ්‍යා පිළිබඳ ඇතුළු ඊර්ෂ්‍යා සහගත සිතුවිල්ල නිසා ඒ ඊර්ෂ්‍යා සහගත සිතුවිල්ලත් එක්ක ඔවුන් හැම නිතරම ඇවිල්ලා කේලම් කියන්න පටන් ගත්තා ගුරුවරයාට. ඒ පළමු වටේ කිව්වා පිළිගත්තේ නැහැ, දෙවෙනි වටේ කිව්වා පිළිගත්තේ නැහැ, තුන්වෙනි වටේ ඇවිල්ලා කිව්වහම ගුරුවරයා නිකන් කල්පනා කරා මේක නිකන් බොරු වෙන්නත් බෑ. අපි සමාජයේ සමාජගත සිදුවීමක් නේ. ඔකට මම කලින් ඔකට පන්තියේදී කියලා තියෙනවා. ඔකට කියනවා මේ ගොබෙක්ස් න්‍යාය කියලා. එකම දේ නැවත නැවත කීමකින් තහවුරු කිරීම. බොරුව වුණත් තහවුරු කරන්න පුළුවන්. දේශපාලන වැඩිපුර භාවිත කරන එකක් ඕක. එතකොට ඒ න්‍යාය අනුව යමින් අන්න දැන් ඕලියන් එපා. විචාරණය කරන ගොබෙක්ස් න්‍යාය පාවිච්චි කරලා කියන්නේ එපා. මේක උදාහරණයක්ද කිව්වේ. එතකොට ඒ අනුව යමින් අන්න අර අයගේ තුන් විටක් කියලා අවස්ථා කිහිපයක් කියලා කාරණා අහුවා. ඒතොර ඒක ඔයගොල්ලෝ කියන්නේ මේ තාම බැරෑරුම් තත්ත්වයක් මේ ප්‍රචණ්ඩත්‍රි ආවට ගැටුම් වෙන්නේ. ඒතොර ඒ ගුරුවරයා එතනට යොමු කිරීම දා භාවිතා කරේ සමාජයේ නරකම පටමැදීමක්. අපි කියනවා මේ ඔයගොල්ලෝ කියනවා මේ හැනු පාවා දීම කියලා කියනවනේ නේද? බොරු තත්ත්වයක් මාත්පාන ඒක චරිත ඝාතනයක් නේ. අනිත් එක මේක සරල එකක් නෙවෙයි. කාන්තාවකා මේ සමාජයේ බොහෝ වෙලාවට ජීවිතේ මරණයෙන් කෙලවර තැනක් තමයි මේ ආයතා සම්බන්ධතා කියන සමාජය ගත්තා. වර්තමාන සමාජයේ දැල්ලිසක ප්‍රතිබලවම උඩ පේනවනේ. ඒතර එතෙන්දී ඒ වෙන්නේ අපි දැන් ඒ තත්ත්වෙම අඟුල් මදවලින් අපි දකිලා. ඒකමනේ කරන්නේ. සබම කාචාර්ය මරන්නයි මේ ක්‍රමයේ කළේ. මරන්න ඕනේ කියලා දහසිය තිත්විලි හිටියේ. මරන්න තමයි මේ කියන්නේ. අපි ඇඟිලි 1000ක් මරනකොට 1000 එක්කෙනෙක් හරි මේ මිනිහා මරයි කියන විශ්ිතිල තමයි සබම කාචාර්යවරයා ගාති. ඒතර එවැනි ආයත සම්බන්ධතාවය තිබුණා හෝ නැතයි ඔය විශ්වාස කිරීම අවිශ්වාස කිරීම අතන එක පදනම් බවටපත් වෙනවා. අපි તો අවසානයේ විශ්වාස කරා කියලා. මේ විශ්වාසය තුල තමයි දැයෙන් දැක්කේ නැතුණා. තමන්ගේ භාර්යාව මේ විදිහට වෙන කෙනෙක් එක්ක සම්බන්ධයි කියලා දැනගත්තාම ඉතින් සාමාන්‍ය පුරුෂයෙකුට කොහොම දෙයක් අමුතු එකක් වෙන්න බෑ. මේ මරණය කිරීම ඔහු නොකලා. ඔහු ඒක කරනවා. ඔහු කරන්නේ තේයි. ජීවත් වෙන්න ඕන ඉස්සරහට. ඔහු ඒක කරා නම් එනෝන්නිලට කියන්නේ සාපමගේ ආචාර්යවරු දක්ෂ ශිෂ්‍යෝ තමන් පරයයි කියලා හිතලා හෝ දක්ෂ ශිෂ්‍ය දීවි වලක් කියනවා තමන් ගාවට එන හොඳ ශිෂ්‍යෝ වෙන වෙන චෝදනා දාලා වල මරණයටපත් කරා කියලා සිතිවිල්ලක් එනවා. ඒ නිසා එවැනි තත්ත්වයක්. ඒතකොට යාගේ ව්‍යාපාරය නැත්නම් අධ්‍යාපන ලබාදී ව්‍යාපාරය කරන වෙන නිසා එහෙම සිතිවිල්ලක් යා වුණාගෙන දක්ෂෙක්නේ. කල්පනා කළා වෙනත් ක්‍රමයකින් මරණ තමයි. ওই ටික පොඩ්ඩක් ඔයගොල්ලෝ විස්තර කරන්න. පළවෙනි එක නම් මොකද්ද? සහෝදර ශිෂ්‍යයන්ගේ ක්‍රියාකලාප නිසා ප්‍රචණ්ඩත්වයට යොමු වෙයි. ප්‍රචණ්ඩත්වය කියන වචනේ භාවිත කරන විචාරෙදී හරිද? කතාසාරයත් එක්ක. අපිට ගන්න පුළුවන් දෙවෙනි කාරණාව දිසාපාමොක් ආචාර්යවරයාගේ ක්‍රියාකලාපය. ඉතින් අපි ඔකේ වචන දෙකක් සටහන් කරලා තියාගන්න හිස්තැනේ පළවෙනි එකේ තියාගන්න පළවෙනි කර මම කොහේ සිසුන්ගේ ක්‍රියාකලාපය. ඒකේ වරහන් තිරවන ලියත යන කේලම්බස්. කේලම්බස් කියන වචනේ එන්න ඕන දෙන්න උදාහරණයක්. කේලම්බස්. කේලම්බස් කියන එකෙන්න ඕන. ඊළඟට දිසාපාමොක් ආචාර්යවරයාගේ ක්‍රියාකලාපය තුල එන්නට ඕන ආචාර්යවරයා ක්‍රියාකලාපය තුල එන්න ඕන වරහන් තිරවල ලියත යන නියෝග කියන වචනේ. නියෝග කියන වචනේ එන්නට ඕන. නියෝග කියන වචනේ එන්නට ඕන. හරිද? නියෝග කියන වචනේ එන්න ඕන. හරිද? හරි. එහෙනම් ඔන්න ඔය අදහස් දෙක තමයි පොදුවේ ගන්න තියෙන්නේ. ඒ අදහස් ඔය කියන අවස්ථා දෙකේ. අර කේලම්බස් නිසා තමයි ප්‍රචණ්ඩත්වයටපත් වෙන පළවෙනි කාරණා බවටපත් වෙන අනෙක් එක තමයි නියෝග. කේලම්බස් සහ නියෝග කියන කාරණා දෙක නිසා. ඒතර කේලම්බස් පදනම් උනේ සහෝදර ශිෂ්‍යයන්ගේ නියෝග පදනම් උනේ දිසාපාමොක් ආචාර්ය. මේ කාරණා දෙක නිසා ඔන්න සමාජීය බලපෑම නිසා කෙනෙකු ප්‍රචණ්ඩත්වයටපත් වුණා කියන කාරණාව අපිට ඉස්මතු කරලා ගන්න පුළුවන්. අපි දෙවෙනි කාරණාව විදිහට ගත්තේ කෙනෙකු යහපත් පැත්තටපත් වෙන්නත් සමාජීය බලපෑම් කරන්න පුළුවන්. සමාජයේ යම් සාධක නිසා. ඒතර අපි උදාහරණයක් විදිහට මේක සාකච්ඡා කරනවා. පළවෙනි කාරණාව අදහස් ඉදිරියට ලියා ගන්න පුළුවන් අපිට. බුදුන් වහන්සේ හමු වීම. ඒක ලියා ගන්න පළවෙනි කාරණාව විදිහට මේ ශිෂ්‍යකාමීත්වයටපත් වෙන පළවෙනි අවස්ථාව තමයි බුදුරජාණන් වහන්සේ අඟුල්මාලට හමු වීම. බුදුන් වහන්සේ අඟුල්මාලට හමු වීම හා අද නම් අර එදා කට්ටිය නෑ. බුදුන් වහන්සේට අඟුල්මාල හමු වීම හා බුදුන් වහන්සේට අඟුල්මාල හමු වීම හා බුදුන් වහන්සේට අඟුල්මාල හමු වීම හා බුදුන් වහන්සේට අඟුල්මාල හමු වීම හා
දැනුත් ලොක් වෙනවා. බුදුන් වහන්සේ අඟුල් මල් හමු වීම හා එහිදී ඇතිවන සුවද සාකච්ඡා. එතකොට ඔන්න පළවෙනි කාරණාව බුදුන් වහන්සේ අඟුල් මලට හමු වීම හා එහි ඇතිවන සුවද සාකච්ඡාව අන්න යා යහපත් මඟට ගන්න හේතු වුණා. හරිද? අන්න එකක්. දැන් ඒක විස්තර කරලා ගන්න ඕන. කිටින් බෑ. සාරාංශයත් එක්ක කතා කරන්න ඕන. කොහොමද ඒක වුනේ? කොතෙන්ද හමුනේ? බුදුන් වහන්සේ මෙන්න මෙහෙම වුණා. ඒක කතා ගන්න නැතුව ගත්තොත් වැරදි. ඔක සමහර මේක විතරක් කියලා මීටින් විතරක් කියලා උත්තරේ ගන්න. එහෙම ගන්න එපා. කතා සාරය ගන්නත් නෑදලා. කොහොමද කතා සාරය ගන්නේ? බුදුන් වහන්සේ අඟුල් මල් පිමදා මේ අනන්තරී පාප කර්මවල සූදානම් වෙන දවසේ මොකද මාව මැරි නේද? මාව මැරිමත් එක්ක ආනන්දේ පාප කර්මයකට මුල් කරනවා. කවදාවත් නිවනින් ඊතර වෙන්න බැරි වෙනෝනේ. නිසා ඒක වළක්වීම නිසා බුදුන් වහන්සේ තමන්ගේ දිවසින් ලෝකෙ දිහා බලන හැමදාම විදිහට බලන්නේ ඔය කතා සිද්ධි කියලා. බුදුන් වහන්සේ අඟුල් මට පිළිවිසා පැවිදි අවස්ථාවේ කරුණ අවබෝධ වෙන විදිහට සාකච්ඡාමය ක්‍රියාවලියක් ඔස්සේ කරුණ අවබෝධ කරලා දීම නිසා අඟුල් මල් මොකක් වෙනවද? යහපත් මඟට වෙසෙන. ඔක ටිකක් විස්තර කරලා ලියන්න. හරිද? හරි. ඊළඟට තව කාරණාවක් ලියා ගන්න ඔතෙන්ට මෙන්න මේ කාරණාව මේ ලියන්න අර මේ යහපත් වෙනවා මේ අර මූඩ ගර්භ මෙහෙම ලියන්න මූඩ ගර්භ කියලා කියන්නේ ඔයගොල්ලෝ මතක ඇති නේද? මතක දන්නේ නැහැ. මූඩ ගර්භ කාන්තාව සුවපත් කිරීම මූඩ ගර්භ කාන්තාව සුවපත් මූඩ ගර්භ ඉරුෂි වක්‍ර ගැටලුව නහන්න මූඩ ගර්භ කාන්තාව සුවපත් කිරීම නිසාවෙන් මූඩ ගර්භ කාන්තාව සුවපත් කිරීම නිසාවෙන් සමාජය විසින් මූඩ ගර්භ කාන්තාව සුවපත් කිරීම නිසාවෙන් සමාජය විසින් අඟුල් මල් තෙර සමාජය විසින් අඟුල් මල් තෙර අගය කරනු ලැබීම අඟුල් මල් තෙර අගය කරනු ලැබීම අගය කරනු ලැබීම හරි දැන් අපිට අශිනි ගැටලුවක්ද හරි මේ අපි එහෙනම් අපිට පුළුවන් කතා කරන්න කොටස් දෙකක් තව තියෙනවා එකක් තමයි කවි ටික ගන්න තියෙනවා පළසිල් පාඩම් කවි ටික බලා ගන්න කිව්වා පළසිල් පාඩමේ 3-4 කවි ටිකක් පාඩම් කරගන්න ඊළඟට 13-14 පාඩම සාකච්ඡා කරන්න තිබ්බේ අද නිබන්ධන ආශ්‍රයෙන් ඉතින් මේ දෙක අපිට තව දවසකට කල් දාන්න වෙනවා මේ තියෙන කාලයත් එක්ක ගත්තාම ඒක නිසා අපි නැවත ඊළඟ දවස් හම්බ වෙන්නේ මේ වෙලාව මම අද 9ට නවත්තන්න හිටියේ පන්ති 7:00කට පටන් ගත්තා 9ට නවත්තා තාක්ෂණික ගැටලුත් එක්ක අපිට වන්දේ කතා කරන්න වෙනවා අනිවාර්යෙන් විචාරණය යොමු කරන්න පළසිල් පාඩමේ කවි දෙක පාඩම් කරලා තියාගන්න අපි ලබන සතියේ කෘතාන්ත සම්පූර්ණයෙන් අවසන් කරනවා 13-14 පාඩම් ප්‍රෝග්‍රස් ස්ථාන ඉදලා සාකච්ඡා කරනවා ඒ අතරේ මම ලබන මාසේ ඉඳලා අර කිව්ව වැඩසටහන අනිවාර්යෙන් පටන් ගන්නවා මේ මාසේ පටන් ගන්න තමයි තිබ්බේ නමුත් වාතාවරණයත් එක්ක කරගන්න අවුල් මාස අනිවාර්යෙන් වැඩසටහන පටන් ගන්න දිගට කරගෙන යනවා ඒක ඕනෙ කෙනෙකුට සම්බන්ධ වෙලා එහෙනම් අද පන්ති අපි අවසන් කරමු හැම කෙනෙකුට සුබ රාත්‍රියක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හැම කෙනෙක්ම හොඳින් පාඩම් කරන්න ඒ නමයක් ගන්නවා කියන ස්ථිර අධිෂ්ඨානය හැම වෙලාවෙම සිතුවිල්ලක් විදිහටම හිත තැම්පත් කරගෙන ඒක
ජප කිරීම වන ප්‍රමාණ හොඳයි. මොකද ඒ තුල තමයි අපි සාර්ථකත්වයට ළඟ වෙන්නේ. බලාපොරොත්තු වන ඒ 5ක් ඒ 9ක් අතර දරුවෝ පිරිසක් මේ අතර දී කරගෙන. හරිද? එහෙනම් හැමදෙනාම සුබ රාත්‍රියක්. අයිබෝන් අයිබෝන්.